නැවත අර පෙර තිබූ තත්ත්වයට මේ සංඥාව පරිවර්තනය කිරීමට හැකි දුරකථන වලට අපි කියනවා ප්‍රතිසම දුරකථන ඇනලොග් ෆෝන්ස්. ඇනලොග් ෆෝන්ස් මේ ප්‍රතිසම සංඥාවේ තියෙනවා මෙන්න මේ වගේ දෙයක්. මේ ප්‍රතිසම සංඥාවක් හරහා මේ ප්‍රතිසම සංඥාවක් හරහා කිසියම් ශබ්දයක් එහෙමත් නැත්නම් කිසියම් වීඩියෝ එකක් ගමන් කරනකොට මේ සංඥාව ගොඩක් තත්ත්වය උසස් ප්‍රතිසම සංඥාව. ඒ කියන්නේ ක්වොලිටි එක වැඩි. කියන්නේ සිග්නල් ක්වොලිටි එක වැඩි. හැබැයි එකක් තියෙනවා. මේ ප්‍රතිසම උපකරණේ අපිට දැන් මොනවාරි ශබ්දයක් වගේ නම් මේ උපකරණේ පාවිච්චි කළා මේ අපිට ඒක බැලුවහම මේ ශබ්දය හරියට ක්ලියර් ඇහෙන්නේ නැහැ. අපැහැදිලි. අපි හිතමු කවුරු හරි එහා පැත්තෙන් කතා කරනවා. කතා කරන එක මේ පැත්තෙන් ගත්තොත් ඒක ඇහෙනවා අපැහැදිලි. ඉතින් ඇනලොග් ෆෝන් එකේ තියෙන දෙයක් තමයි ඒක. අපිට ශබ්ද ටිකක් අපැහැදිලියෙන් තමයි ඇහෙන්නේ. ඒ වගේම තමයි මේ ප්‍රතිසම සංඥාව ගොඩාක් ලොකු ඉඩක් ගන්නවා. මේ යවන මාධ්‍ය ඇතුලේ ප්‍රතිසම සංඥාව ලොකු ඉඩක් අරගන්නවා. ඒ ලොකු ඉඩක් අරගන්න නිසා මේක ටිකක් ප්‍රමාදයි. අදාළ මාධ්‍ය ඇතුලේ සම්ප්‍රේෂණය සඳහා ලොකු ඉඩක් අරගන්න නිසා මේ සංඥාව ටිකක් ප්‍රමාද වෙලා තමයි අනිත් පාර්ශවයට පැමිණෙන්නේ. ඔක තමයි අපිට මේ ප්‍රතිසම දුරකථන ගැන කතා කරන්න තියන්නේ. ඊළඟට ඇනලොග් දුරකථන. එහෙමත් නැත්නම් ඩිජිටල් ෆෝන්ස් වල වෙන්නේ මේකේ අනිත් පැත්ත. අපි ශබ්දයක් හරි එහෙමත් නැත්නම් වීඩියෝ එකක් හරි අංකිත සංඥා බවට පරිවර්තනය කළා. මේ උපාංගෙන් තමයි කරන්නේ මේක. අංකිත සංඥා බවට පරිවර්තනය කරනවා. අංකිත සංඥා බවට පරිවර්තනය කරලා ඉවර වෙලා මේක සම්ප්‍රේෂණය කළ යුතු මාධ්‍යයට දෙනවා. මේ මාධ්‍ය රැහන් සහිත වෙන්න පුළුවන්, රැහන් රහිත වෙන්න පුළුවන්. සම්ප්‍රේෂණය කළ යුතු මාධ්‍යයට දෙනවා. ඒ මාධ්‍ය හරහා ඊට පස්සේ මේක සම්ප්‍රේෂණය වෙනවා. සම්ප්‍රේෂණය වෙලා ඒක ග්‍රහණය කරන පාර්ශවය වෙත එහෙම නැත්නම් ප්‍රතිග්‍රාහක පාර්ශවයට ආවට පස්සේ ග්‍රාහක පාර්ශවයට ආවට පස්සේ නැවතත් ඒ ග්‍රාහක පාර්ශවයේ පාවිච්චි කරන උපාංගය කියන්නේ දුරකථනය මගින් මොකද්ද කරන්නේ? අර ආපු අංකිත සංඥාව එහෙමත් නැත්නම් බයිනරි සිග්නල් එක නැවතත් අර තිවිච්ච ප්‍රකෘති තත්ත්වයට පත් කරනවා. ඒ කියන්නේ ඔරිජිනල් තත්ත්වයට පත් කරනවා. ඒ කියන්නේ නැවත මේක වීඩියෝ එකක් විදියට හරි එහෙම නැත්නම් වොයිස් එකක් විදියට හරි පරිවර්තනය කළා මේක ග්‍රාහකයාට ලබලා දෙනවා. හැබැයි මෙතෙන්දි තියෙන්නේ මේ ඩිජිටල් සිග්නල් එකක්. එහෙම නැත්නම් මේ අංකිත සංඥාවක් කිසියම් මාධ්‍යයක් කරා ගමන් කරනකොට එයා ගන්න ඉඩ ප්‍රමාණය අඩුයි. මේ මාධ්‍ය තුල ගන්න ඉඩ ප්‍රමාණය අඩුයි. ඒ නිසා එයා ඉක්මනට එනවා. ඊටම ඉක්මනට මේ සම්ප්‍රේෂණය සිද්ධ වෙනවා. එකක්. ඒ වගේම මේ ඩිජිටල් ෆෝන් එකේ පැහැදිලිභාවය ඉතාමත් ඉහළයි. හැබැයි තව දෙයක් තියෙනවා. ඩිජිටල් සිග්නල් එකේ ක්වොලිටි එක අඩුයි. ඇනලොග් සිග්නල් එකේ ක්වොලිටි එක වැඩි. මේ ඩිජිටල් සිග්නල් එකේ ක්වොලිටි එක අඩුයි. ඒ ක්වොලිටි එක අඩු වුණාට ඩිජිටල් ෆෝන් එකේ ශබ්දවල පැහැදිලිභාවය ඉතාමත් ඉහළයි. ඇනලොග් ෆෝන් එකේ ශබ්දවල පැහැදිලිභාවය අඩුයි. ඕක තමයි මේ ඩිජිටල් ෆෝන් එක සහ ඇනලොග් ෆෝන් එක කියන්නේ ෆෝන්ස් දෙකේ තියෙන වෙනස ඕකයි. අපි ඇනලොග් ෆෝන් එක ගත්තොත් තව දුරටත් රැහන් රහිත ක්‍රමය ගැන ඇනලොග් ෆෝන් එක රැහන් රහිත ක්‍රමය ගත්තොත් එතෙන්දී රැහන් රහිත ක්‍රමේදී ඇනලොග් ෆෝන් එකේදී ටිකක් කියන්නේ අඩු රේන්ජ් එක තමයි මේක ක්‍රියාත්මක වෙන්නේ. රැහන් රහිත ක්‍රමේදී ක්‍රියාත්මක වෙන දුර පරාසය අඩුයි ඇනලොග් ෆෝන් එක. හැබැයි මේක ඩිජිටල් ෆෝන් එකක ගත්තොත් මේ ඩිජිටල් සිග්නල් එකක් නම් මේක වයර්ලස් ක්‍රියාත්මක වෙන පරාසය වැඩි.
ඇනලොග් සිගනල් එකක් ක්‍රියාත්මක වෙන පරාසය අඩු. පැහැදිලිද මේ කතාව? ෆෝන්ස් දෙක ගැන, ෆෝන්ස් වර්ග දෙක ගැන මං කරපු කතාව පැහැදිලිද? දුරකථන වර්ග දෙක ගැන කියලා දීපු දේ පැහැදිලිද? ජනුක, කසුන්, ශ්‍රෂිකා, රයිට්. එහෙමනම් අපි එදා ලියාගත්තු එක යටින් ලියා ගන්න අද දිනේ දාලා. sannivedana උපාංගයක් ලෙස දුරකථන ප්‍රධාන කොටස් දෙකකට බෙදී. sannivedana උපාංගයක් ලෙස දුරකථන ප්‍රධාන කොටස් දෙකකට බෙදී. sannivedana උපාංගයක් ලෙස දුරකථන ප්‍රධාන කොටස් දෙකකට බෙදී. එක හෙමින් කියන්නකෝ. හෙමින් sannivedana උපාංගයක් ලෙස මල්ෂා ඔය වගේ කතා කරන්නකො ප්‍රශ්නයක් දෙකක් ඇහුවාම. මල්ෂා, ශෂිකා, ජනුක කතා කරවන්න ඕන නම් එක්ක වේගින් කියන්න ඕනේ. එහෙම නැත්නම් ෂෙයා එක ඔෆ් කරලා දාන්න ඕන. ඔන්න කතා කරන්න. එහෙම බෑ. අද මේ කතාකාරයෝ ටික නෑ. ඩොකටිව් පර්සන්ස්ලා නෑ අද. sannivedana උපාංගයක් ලෙස දුරකථන ප්‍රධාන කොටස් දෙකකට බෙදේ. එක ප්‍රතිසම දුරකථන analog phones. ප්‍රතිසම දුරකථන analog phones. දෙක අංකිත දුරකථන digital phones. අංකිත දුරකථන digital phones. උපමාතෘකාවක් ලියා ගන්න. ප්‍රතිසම දුරකථන analog phones. ප්‍රතිසම දුරකථන analog phones. ප්‍රතිසම දුරකථන යනු ප්‍රතිසම දුරකථන යනු ප්‍රතිසම දුරකථන යනු කිසියම් ශබ්දමය හෝ වීඩියෝමය කිසියම් ශබ්දමය හෝ වීඩියෝමය තත්ත්වයක් හෝ තොරතුරක් කියන්න පුළුවන්. අපෝ බෑ. අන්න ඕක තමයි කතා කරගන්නවා නම් කරන්න තියෙන එකම දේ උච්චරයි. එතකන් වචනයක් කතා කරන්නේ නැහැ. ඇයි මේ කවුරු හරි කතා කරන්න එපා කියලා තියලා මේ ක්ලාසස් කරනකොට මට මේ ඊට කලින් ඔක්කොටම කලින් ඒක උත්තර දෙන්න. ඒ චනුක ගඩිය කතා කරන්න එපා කියලා තියනවාද ක්ලාසස් වල? නෑ.
නෑ. නෑ සර්. මට කතා කරගන්න ඕනේ නම් කරන්න තියෙන එකම දේ එක්ක වේගෙන් කියවනවා. එතකොට කතා කරනවා. ඔය දැන් ඉස්සෙල්ලා එක්කෙනෙක් කතා කරා. දැන් තව එක්කෙනෙක් කතා කරනවා. මං කවද්ද කිව්වේ කතා කරන්න එපා කියලා? කසුන් දැන් මට කියන්න මං කවදද කිව්වේ අර ක්ලාස් එකේදී කිව්වද කතා කරන්න එපා කියලා? මං කතා කරන්න එපා කියලා තින්නේ ක්ලාස් එකේ මං උගන්වන වෙලාවලදී ශෂිකා කවද්ද කිව්වේ කතා කරන්න එපා කියලා? අහේ ආපු දවස්වල මං කියලා තින්නේ කතා කරන්න එපා කියන්නේ නිකන් අනම්මනම් වල්පල් කතා කරන්න එපා කියලා තින්නේ. හැබැයි ප්‍රශ්නයකට උත්තරයක් ඇහුවාම උත්තර දෙන්න එපා කියලා දිනවද? ප්‍රශ්නයකට උත්තරයක් අහපුවාම උත්තර දෙන්න එපා කියලා දිනවද? ඉතින් තව මොකද? මම කතා කරන්න එපා කියලා තින්නේ මේ අනවශ්‍ය විදියට. අපි පන්තියේ උගන්වනකොට වෙන වෙන වැඩ නෑ මම කියලා නෑ මට ඩිස්ටර්බ් කරන්න කියලා. මම ඩිස්ටර්බ් කරනවා කියන්නේ මට ඩිස්ටර්බ් කරනවා වෙන්න ඕන. මම ඒ කියන්නේ පන්තිය ඇතුලේ මම ඕගොල්ලන්ට උගන්වන්න නැතුව මම වෙන දෙයක් කරලා ඒකට ඕගොල්ලෝ කරදර කරනවා නම් අන්න ඒක තමයි ඩිස්ටර්බ් එකක් වෙන්නේ. ඔක වැරදියට තේරුම් ගන්න එපා පුතේ. හරිද? මම ඩිස්ටර්බ් කරන්න එපා කියලා නම් මං කියන්නේ නෑ. මං කියලා තින්නේ පන්තිය ඇතුලේ ඉන්න ඕන විදියක් තියෙනවා. පන්තිය ඇතුලේ ඉන්න ඕන විදියක් තියෙනවා. අපි පාඩම කරන් යනකොට පාඩම හා සම්බන්ධ වෙන්න ඕන. පාඩම හා අනිවාර්යෙන් ඔයගොල්ලෝ සම්බන්ධ වෙන්න. මේ ඔයගොල්ලත් එක්ක තරහට කියපු කතාවක් නෙමෙයි. හරිද? ඒ ඔයාලා මේක පිළි අරගෙන තියෙන වැරදි විදියට. අපිත් කැමති බොහොම හොඳට විහිළුවක් කරලා මේ පන්ති අරන් යන්න. නමුත් මේක යනවනේ එහා පැත්තට. දැන් අපි පන්ති ආවම ඔන්න එක සෙට් එකක් එක තැනකට සෙට් වෙනවා. ඊළඟට අපි පාඩම කරනවා. මේ එතන යන්නේ වෙන වැඩක්. එතන වෙන කතාවක්. ඊළඟට ක්ලාස් එක කරන අතරේ දැන් අපි ගෑනු ළමයි පිරිමි ළමයි දෙගොල්ලම ඉන්නනේ. ක්ලාස් එක කරන අතරේ පාඩම නෙවෙයි එක්ක කවුරු හරි ගෑනු ළමෙක් අල්ලලා මොකක් හරි විහිළුවක් කරනවා. ඒක නෙවෙයි මම කියන්නේ. පාඩම හා සම්බන්ධ වෙන්න ඕන මගෙත් එක්ක. තේරුණාද? මගෙත් එක්ක පාඩම හා සම්බන්ධ වෙන්න ඕන. මං අහන දේවල් වලට උත්තර දෙන්න ඕන. ඒ ප්‍රශ්නයකට අහන එකට උත්තර දෙනවා කියන්නේ ඩිස්ටර්බ් එකක් නෑ. මම උගන්වන්නේ මටද? නෑ ඔයාලට. ඒ වැරදියට තේරුම් ගන්න එපා. දැන් මේ පහුගිය දවසේ තව හොඳ වැඩක් වුණා. දැන් මගෙන් නම් ඇත්තටම ඔයගොල්ලෝ එහෙම නෑ. ඇත්තටම ඔයගොල්ලෝ යදින් ගොඩක් මේ ඇත්තම කියන රත්තරන් ඒ අතින් ඔයගොල්ලෝ. මට ඒක ක්ලාස් එක මම එහෙම එකක් වුණා. මම ඊට පස්සේ ඒකේ කිසිම සැලකිල්ලක් නෑ ඒ පන්තිය. ඒක ක්ලාස් එකක මේ ඔන්ලයින් ක්ලාස් එකක. මං ඊට පස්සේ ළමයි ගැන සැලකිල්ලක් නෑ. ඒ ළමයි ගැන කිසිම ඒ දෙන්නෙක් ගැන මං සලකන්නේ නෑ. ක්ලාස් එකට ආවත් ඉතින් මම උගන්වනවා. විශේෂ සැලකිල්ලක් නෑ. ඒක නෙවෙයි මම මේ කියන්නේ. කතා කරන්න එපා කියපු එක වැරදියට තේරුම් ගන්න එපා. පන්තියක ඉන්න ඕන විදියක් තියෙනවානේ. ශ්‍රේෂිකා උගන්වන ළමයෙක් විදියට ඔයා දන්නවනේ නේද? ඔයා උගන්වන ළමයෙක් විදියට දන්නවා ඒක. ගුරුවරයෙක් කෙනෙකුට තව අත්දැකීම් වෙනකොට දන්නවා. නමුත් මං මෙතන කියලා නැහැ ප්‍රශ්න වලට උත්තර දෙන්න එපා කියලා. තියෙන ප්‍රශ්න අහන්න එපා කියලා. මම ප්‍රශ්නයක් ඇහුවොත් ඒකට ඔයගොල්ලෝ උත්තර දෙන්න ඕනේ. වරදින්න හරි උත්තර දෙන්න. තියෙන ප්‍රශ්න කතා කරන්න. මොනවා හරි උගන්වන දෙයක් සම්බන්ධ ගැටලුවක් තියෙනවා නම් ඒක අහන්න. ඒව එපා කියලා නෑ. කවමදාකම් මං එපා කියලා තියෙනවද? ඒව නෑ. මං කියලා තියෙන්නේ පන්තියේ ඉන්න ඕන විදියක් තියෙනවා. එච්චරයි. අනිත් කතා බෑ පන්තියට ආවා. ඒකයි වෙන්නේ. දැන් උදාහරණයක් විදිහට අපේ මං ගන්නෙම උදාහරණයට නෙට්වර්ක් ක්ලාස් එක දෙවෙනි උදාහරණයට ගන්නේ ඕගොල්ලෝ. අනිත් පන්ති වලට ප්‍රධාන උදාහරණ දෙකක් විදිහට ගන්නේ ඕගොල්ලෝ සහ මගේ නෙට්වර්ක් ක්ලාස් එක. නෙට්වර්ක් ක්ලාස් එකේ ළමයි දැන් ඒක ඒගොල්ලෝ බොහොම හොඳට සවයි වෙලා අපිත් එක්ක කතා කරලා මේ පන්තිය කරන් යනවා. වෙන අනවශ්‍ය දේවල් නැහැ. විහිළුවක් කරා වුණත් ඒක එහෙම අර නිකන් අනවශ්‍ය යන විහිළු නැහැ.
අවශ්‍ය පිළිවක් කරලා පන්තිය බොහොම සතුටින් කරන් යනවා ඒ ළමයි. වෙලාව යනු දැනෙන්නේ නැහැ ඒ පන්තියේ. ළමයි 12 ඉන්නේ. ආවේ නැත්තම් දැන් පාන්දර 5ට තමයි ඒ ක්ලාස් එක තියෙන්නේ. ආවේ නැත්තම් කෝල් කරලා හරි ඇහැරවන ළමයි. අනිත් අයට. මේ ක්ලාස් එකේ ඉඳන් කෝල් කරනවා. කෝල් කරලා ඇහැරවලා නිදි මරගාතෙන් ගෙන්නනවා ක්ලාස් එක. නැගිට්ට ගමන් එනවා ළමයි ක්ලාස් එකට. ඒමයි ඒ කියන්නේ. මේකේ මේ වැරදියට හිතන්න එපා පුතේ. යක්කු නෙවෙයිනේ අපි. එහෙම වැරදියට හිතන්න එපා. මම එක දැන් ඕක කියපු එක හොඳයි. දැන් කියපු එක හොඳයි. වැරදියට හිතන්න එපා. නෑ එහෙම ගන්න නෑ ශෂිකා. එහෙම ප්‍රශ්නයක් නෑ. දැන් මම ඕක දැනගත්තේ කොහොමද? බය වෙන්න ඕන ගුරුවරයෙකුට. ඒක හරි. නමුත් මේ ප්‍රශ්න තියෙනේ මම ප්‍රශ්නයක් ඇහුවා මට උත්තර දෙන්න ඕන. එහෙනම් ඉතින් අපි ඕගොල්ලත් එක්ක තරහට ඉන්න නම් අපි දැන් මේකේ ඉන්න එක ළමයි කවුද ශ්‍රේෂිකා යාගේ ක්ලාසස් කරනවා. ඉතින් අපි ඕවා ප්‍රොමෝට් කරන්න ඕනේ නැහැ නේ මොකටද? අපිත් හරි කැමතියි අපේ මේ ළමයින්ගේ දේවල් එහාට යවනවට අපි කැමතියි. ඉතින් ඒක නිසා මේ ඔයාලා කිසි කෙනෙක් එක්ක තරහක් නැහැ හොඳේ. බය වෙන්න ඕනෙත් නැහැ ඉතින් අපි. නමුත් ගුරුවරයෙකුට පොඩි බය කියන දෙයක් තියෙන්න ඕන දරුවෝ. පන්තියක හැසිරෙන්න ඕන විදියක් තියෙනවානේ මම කියලා දෙන්නේ ඒක. ඒ නැතුව මේ ප්‍රශ්න අහන ඒවාට උත්තර දෙන්න එපා. මම එහෙම කියලා නෑ. හා? වැරදියට තේරුම් ගන්න එපා. මමත් හරි කැමති බොහොම ෆ්‍රෙන්ඩ්ලි උගන්නන්න. හැබැයි එහෙම උගන්නන්න බැරි පිරිසකුත් ඉන්නවා. හරි. පාඩමට එමු. නෑ කසුන් එහෙම වරද්දක් උන්නේ නෑ. පිස්සු කතා කරන්න. ඈ? දැන් මේ මොකද්ද මේ දෙන්න කියන්නේ ශ්‍රෂිකා සහ කසුන් ඈ? එහෙම ඔයාලා වැරද්දක් කිව්වේ නෑනේ. ඔයාලා කිව්වේ ඔයාලා හිතෙන් හිතන් හිටපු දෙන්නේ. ඉතින් ඒකට මට ප්‍රශ්නයක් නෑ. මං ඒක හැදුවා. ඈ? ඒක ඔයාලට නිවැරදි කරලා දුන්නා. එච්චරයි. නෑ එහෙම පිස්සුද? දරුවෙක් අපි තරහ වෙන්නේ නෑ. අපිට කරන්න පුළුවන් උදව්වක් කරනනේ අපි ළමයි එක තරහ වෙන්නේ. right. හොඳයි. කතා කරා ටෙලිෆෝන් වර්ග දෙකක් ගැන දෙක ගැනම පැහැදිලි කරා. ඒ කරපු පැහැදිලි කිරීම ඔයාලට ප්‍රමාණවත්ද? තව දුරටත් පැහැදිලි කරන්න ඕනද? අන්න ඔය වගේ ඒවා දැන් කතා කරන්න වෙලාව. තේරුන්නේ නැත්නම් සර් තේරුන්නේ නැහැ. මට සර් ආයි කියන්න. පැහැදිලි නම් පැහැදිලි. එතකොට මම දන්නවනේ දැන්. ඔන්න දැන් කෙනෙක් කිව්වා පැහැදිලි කියලා. එතන මම දන්නවා රයිට්. මේගොල්ලෝ හරි පැහැදිලි. එතන මට ඊළඟ ස්ටෙප් එකට යන්න පුළුවන්. නැත්තම් වෙන්නේ මොකද? දන්නේ නැහනේ. මං ඉතින් මේක අහහා ඉන්න ඕගොල්ලොත් මෙතන මේ පැත්තේ වීඩියෝ සෝෆ් කරලානේ. ඕගොල්ලොත් ඉන්නවා. ඔයගොල්ලෝ ඉන්ටර්නලි මැසේජ් කරගන්නවා ඇති. ඉතින් ඒක මට කරන්න දෙයක් නැහැ. නමුත් ඉතින් මට උත්තරයක් නැහැ. ඒක නිසා මොනවා හරි ගැටලුවක් තියෙනම් මගේ එක හරි පුතේ කතා කරලා ඉසඳගන්න. මං හරි කැමතියි. right. හොඳයි. අපි ලිව්වද අපි ඇනලොග් ෆෝන්ස් කියලා මාතෘකාව? කොතනද නැවැත්තුවේ ලියලා නවත්තපු ටික කියන්නකෝ. ප්‍රතිසම දුරකථන යනු කිසියම් ශබ්දමය හෝ වීඩියෝමය දත්තයක්. ඔව්. වීඩියෝමය දත්තයක්. ප්‍රතිසම සංඥා බවට පරිවර්තනය කොට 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 අදාළ මාධ්‍ය හරහා වරහන් ඇතුළේ ලියන්න
රැහැන් සහිත හෝ රැහැන් රහිත. අදාළ මාධ්‍ය හරහා අදාළ මාධ්‍ය හරහා අදාළ මාධ්‍ය හරහා ග්‍රාහකයා වෙත සම්ප්‍රේෂණය කොට ග්‍රාහකයා වෙත සම්ප්‍රේෂණය කොට ග්‍රාහකයා වෙත සම්ප්‍රේෂණය කොට නැවත එම සංඥාව තුළින් ලැබෙන දත්තය හෝ තොරතුර ආයි කියන්නකෝ රැහැන් සහිත හෝ රැහැන් රහිත අදාළ මාධ්‍ය හරහා අදාළ මාධ්‍ය හරහා ඒක වරහන් ඇතුළේ ලියන්න රැහැන් රහිත හෝ රැහැන් සහිත අදාළ මාධ්‍ය හරහා ග්‍රාහකයා වෙත සම්ප්‍රේෂණය කොට සර් එම සංඥාව තුළින් ලැබෙන ග්‍රාහකයා වෙත සම්ප්‍රේෂණය කොට පොඩ්ඩක් ඉන්න ශ්‍රේෂිකා ඉස්සරහට ගිහිල්ලා ඉන්නේ මල්ෂා පිටිපස්සේ ඉන්නේ. හොඳයි මල්ෂාත් අරන් යනවා එතෙන්ට. රයිට්. ග්‍රාහකයා වෙත සම්ප්‍රේෂණය කොට එම සංඥාවෙන් ලැබෙන දත්තය හෝ තොරතුර නැවත ප්‍රකෘති තත්ත්වයට වරහන් ඇතුළේ යන පෙර තිබූ තත්ත්වයට ප්‍රකෘති තත්ත්වයට පත්කොට ග්‍රාහකයා වෙත ලබා දෙනු ලබන උපාංග වේ. ග්‍රාහකයා වෙත ලබා දෙනු ලබන උපාංග වේ. ඊළඟ ඡේදෙන් ලියාගමු. මෙම ප්‍රතිසම සංඥා කොහොමද ප්‍රේෂකයාට වෙන්නේ? කසු ජනුක ප්‍රේෂකයාට වෙන්නේ කොහොමද? ලැබෙන්නේ කාටද? ලැබෙන්නේ කාටද? ඉතින් දවගේ කියලා තියන්නේ කිසියම් වීඩියෝ දත්තයක් හරි සවුන්් ඩේට එකක් හරි එක ඇනලොග් වලට පරිවර්තනය කරලා රයිට් කිසියම් මාධ්‍යයක් හරහා යන එකක්නේ කිසියම් මාධ්‍යයක් හරහා තේරුණාද චනුක? හරි ඕකේ ඊළඟ ඡේදයට යමු. මෙම ප්‍රතිසම සංඥා කිසියම් මාධ්‍යයක් තුළින් ගමන් කිරීමේදී ඒ තුළ ගනු ලබන ඉඩ ප්‍රමාණය
වැඩි බැවින් වැඩි බැවින් වැඩි බැවින් සම්ප්‍රේෂණය වීම තරමක් පමාවන අතර සම්ප්‍රේෂණය වීම තරමක් පමාවන අතර මොකද්ද සර් මෙම ප්‍රතිසම සංඥා කිසියම් මාධ්‍යයක් තුළ වැඩි ඉඩ ප්‍රමාණයක් ගන්නා බැවින් වැඩි ඉඩ ප්‍රමාණයක් ගන්නා බැවින් කිසියම් මාධ්‍යයක් තුළ සම්ප්‍රේෂණය වීමේදී වැඩි ඉඩ ප්‍රමාණයක් ගන්නා බැවින් සම්ප්‍රේෂණය වීමේදී වැඩි ඉඩ ප්‍රමාණයක් ගන්නා බැවින් සම්ප්‍රේෂණය වීමේදී වැඩි ඉඩ ප්‍රමාණයක් ගන්නා බැවින් වැඩි ඉඩ ප්‍රමාණයක් ගන්නා බැවින් සම්ප්‍රේෂණය වීම තරමක් ප්‍රමාද වන අතර සම්ප්‍රේෂණය වීම තරමක් ප්‍රමාද වන අතර සම්ප්‍රේෂණය වීම තරමක් ප්‍රමාද වන අතර මෙම සංඥාවේ ප්‍රමාද වන අතර මෙම සංඥාව ඉතා උසස් තත්ත්වයේ පවතී. ප්‍රමාද වන අතර එසේ වුවත් මෙම සංඥාව ඉතා උසස් තත්ත්වයේ පවතී. ප්‍රමාද වන අතර එසේ වුවත් මෙම සංඥාව ඉතා උසස් තත්ත්වයේ පවතී. වරහන් ඇතුළේ ලියන්න quality of the signal. quality of the signal. මෙම සංඥාව ඉතා උසස් තත්ත්වයේ පවතී. quality of the signal. වරහන් ඇතුළේ ලියන්න QUALITY quality of the signal. quality of the signal. උසස් තත්ත්වයේ පවතී. එහෙත් මෙම ප්‍රතිසම සංනිවේදන ක්‍රමේදී භාවිතා කරන උපාංග මෙම ප්‍රතිසම සංනිවේදන ක්‍රමේදී භාවිතා කරන උපාංග යන්හි පැහැදිලි බව උපාංගයන්හි පැහැදිලි බව තරමක් අඩුයි. වරහන් ඇතුළේ ලියන්න sounds are not clear. sounds are not clear. වරහන් ඇතුළේ ලියන්න sounds are not clear. SOUNDS sounds are not clear. Right. Sounds are not clear. Sounds are not clear. ඊළඟ මාතෘකාව ලියන්න. එපා පොඩ්ඩක් තව තියෙනවා මේක ලියන්න. රැහන් රහිත ප්‍රතිසම සංඥා සම්ප්‍රේෂණයේදී රැහන් රහිත ප්‍රතිසම සංඥා සම්ප්‍රේෂණයේදී රැහන් රහිත ප්‍රතිසම සංඥා සම්ප්‍රේෂණයේදී වරහන් ඇතුළේ යන wireless analog transmission රැහන් රහිත ප්‍රතිසම සංඥා සම්ප්‍රේෂණයේදී රැහන් රහිත ප්‍රතිසම සංඥා සම්ප්‍රේෂණයේදී
උපාංග අතර පරාසයේ උපාංග අතර පරාසයේ සීමා පවතී. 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 ඊළඟ උපමාතෘකාව ලියා ගන්න. අංකිත දුරකථන digital phones. අංකිත දුරකථන digital phones. අංකිත දුරකථන එනම් ප්‍රේෂකයාගේ සිට ග්‍රාහකයා වෙත ප්‍රේෂකයාගේ සිට ග්‍රාහකයා වෙත කිසියම් ශබ්දමය හෝ වීඩියෝමය දත්තයක් හෝ තොරතුරක් සම්ප්‍රේෂණය කිරීමේදී ප්‍රථමව එම අදාළ දත්තය හෝ තොරතුර අංකිත සංඥා බවට පරිවර්තනය කොට අංකිත සංඥා බවට පරිවර්තනය කොට අදාළ සම්ප්‍රේෂණ මාධ්‍ය ඔස්සේ පරාංග ඇතුලේ දාන්න රැහන් සහිත හෝ රැහන් රහිත අදාළ සම්ප්‍රේෂණ මාධ්‍ය ඔස්සේ ග්‍රාහකයා වෙත සම්ප්‍රේෂණය කොට එහිදී නැවතත් අංකිත සංඥා මගින් ලැබුණු දත්තය හෝ තොරතුර
ප්‍රකෘති තත්ත්වයට පරාන්න තුළ ලියන්න පෙර පැවති තත්ත්වයට පත්කොට ග්‍රාහකයාට ලබා දිය හැකි උපාංගය ග්‍රාහකයා වෙත ලබා දිය හැකි උපාංගයකි. ග්‍රාහකයා වෙත ලබා දිය හැකි උපාංගයකි. ඉවරයි. ඊළඟ ඡේදෙලිය. මෙසේ අංකිත සංඥා කිසියම් මාධ්‍යයක් තුළින් සම්ප්‍රේෂණය වීමේදී මෙසේ අංකිත සංඥා කිසියම් මාධ්‍යයක් තුළින් සම්ප්‍රේෂණය වීමේදී ඉතා අඩු ඉඩ ප්‍රමාණයක් ගන්නා බැවින් මෙම සංඥා මගින් විශාල දත්ත ප්‍රමාණයක් එකවර සම්ප්‍රේෂණය කළ හැක. right. ඔය ටික තමයි අපිට ටෙලිෆෝන්ස් ගැන කතා කරන්න තියෙන. ටෙලිෆෝන්ස් වර්ග දෙකයි ඇනලොග් ඩිජිටල්. දැන් අපි කතා කරා ඇනලොග් සහ ඩිජිටල් ෆෝන්ස් ගැන. එතකොට මෙතනින් ඉවර වෙනවා මේ කමියුනිකේෂන් ඩිවයිසස්. එහෙමත් නැත්නම් සංනිවේදන උපාංග කියන මාතෘකාව. මෙතනින් ඉවර වෙනවා. ඊට පස්සේ අපි එනවා තවත් ලස්සන මාතෘකාවක්. සංනිවේදන උපාංග කියන මාතෘකාව ඉවර වුණේ මොන ප්‍රධාන මාතෘකාව යටතේද මතන්න ඒක කියන්නේ. දැන් මේ දක්වා අපි කතා කරලා තින්නේ මොනවා ගැනද? පොදුවේ ගත්තොත්. කියන්න බලන්න මේ දක්වා අපි කලින් කතා කරගෙන ආපු මාතෘකා ටික එක ගත්තාම මේ දක්වා අපි කතා කරලා තින්නේ මොනවා ගැනද? මේ දක්වා අපි කතා කරලා තියෙන්නේ මොනවා ගැනද? කොහොමද උත්තරේ? පද්ධති ඒකක ඇතුලේ තියෙන ඒවා ගැන. ඔය කියන්නේ පද්ධති ඒකක ඇතුලේ තියෙන ඒවා ගැනලු. හොඳයි. කසුන් ඊට වඩා චනුකයා ඊට වඩා තා පොඩ්ඩක් එහාට යන්න ඕන. තවා කියන්නේ පද්ධති ඒකක ඇතුලේ තියෙන ඒවා ගැනනේ. ඊට වඩා තව පොඩ්ඩක් එහාට යන්න ඕන අපි. දෘඩාංග ගැන? දෘඩාංග. හරියටම හරි. දෘඩාංග ගැන. අපි කතා කරන්නේ පරිගණක පද්ධතියේ ප්‍රධාන උපාංග ගැන කතා කරා නේද? මතකද පරිගණක පද්ධතියේ ප්‍රධාන උපාංග මොනවද කියලා? අපි එහෙම දෙයක් කතා කරාද?
ඔව් පරිගණක ඉතිහාසය කතා කරලා ඉවරලා මොකද්ද කම්පියුටරේ කියන්නේ කියලාත් කතා කරලා නේද? නේ? කම්පියුටරෙන් කරන්න පුළුවන් ප්‍රධාන දේ මොකද්ද කියලා කතා කරා නේ? කතා කරලා ඉවරලා මොකද්ද කම්පියුටරේ කියන්නේ? දේ ගැන අපි ඉගෙන ගත්තා. තොරතුරු තාක්ෂණයේ පදනම මොකද්ද කියන එක ගැන ඉගෙන ගත්තා. තොරතුරු තාක්ෂණයේ පදනම උනේ මොකද්ද? අන්නේ පදනම වෙච්ච උපාංග ගැන අපි ඉගෙන ගත්තා. පදනම වෙච්ච උපාංගේ ප්‍රධාන කොටස් කීයකට බෙදෙනවද? ප්‍රධාන කොටස් කීයක් තියෙනවද? මොනවද පහ? මොනවද පහ? මොනවද පහ? ඈ? බලන්න මේ පහ මොනවද කියලා බලන්න. පරිගණක පද්ධතිය ප්‍රධාන කොටස් කීයකට බෙදෙනවද? පරිගණක පද්ධතිය ප්‍රධාන කොටස් කීයකට බෙදෙනවද? පරිගණක පද්ධතිය ප්‍රධාන කොටස් කීයකට බෙදෙනවද? මතක නැහැ. යතුරු පුවරුව, මූසිකය, පිළිඹු ඒකකය, වෙනත් ආදාන උපාංග ඒ වගේ. තව ඔව් කසුන් ඔව් කියන්න බෑ කසුන් වෙනම උත්තරයක් දෙනවනේ. ඕගොල්ලෝ වෙන උත්තරයක් දෙනකොට කසුන් වෙනම උත්තරයක් දෙනවා. මොනවද මේ කසුන් කියන්නේ? කියන්න බෑ කසුන්. උත්තරේ නවත්තන්න එපා මග. ඔව් කසුන් ඉතුරු ටිකක් කියන්න. අපි කතා කරා පරිගණක පද්ධතියක් ගැන. පරිගණක පද්ධතියක් කියලා කියන්නේ මොකද්ද? පරිගණක පද්ධතියක් කියලා කියන්නේ මොකද්ද? සංඝටක කිහිපයක් එකට එක්ව යම්කිසි ක්‍රියාවලියක් සිදු කිරීම. ඒ පද්ධතියන්නේ පරිගණක පද්ධතියක් කියලා කියන්නේ මොකක්ද? මන් දුන්නා ඔකට ලස්සන නිර්වචනයක්. කසුන්ගේ උත්තරේ හරි. කසුන්ගේ උත්තරේ හරි. මම මේකට ලස්සන නිර්වචනයක් දුන්නා. පරිගණක පද්ධතිය. දෘඩාංග සහ මෘදුකාංග යන සංඝටකයන්ගෙන් සමන්විතව නිර්මාණය වී ඇති සජීවී මැදිහත් වීමකින් ලබා දෙන දත්තා උපදෙස් අනුව ක්‍රියාත්මක වෙමින් අර්ථාන්විත තොරතුරු ඉතා කෙටි කාලයකින් ලබා දෙන යන්ත්‍රයකි. එබැවින් මෙම පරිගණක පද්ධතිය ප්‍රධාන සංඝටක 4කට බෙදා දැක්විය හැකිය. කසුන් ඔයාගේ උත්තරේ හරි. දෘඩාංග, මෘදුකාංග, ජීවාංග, ස්ථිරාංග. මතකද මෙහෙම එකක් කිව්වා? දෘඩාංග, මෘදුකාංග, ජීවාංග, ස්ථිරාංග. මෙහෙම එකක් කිව්වා මතකද? ඕ සර් කියලා ඒවල තියෙන පසු. කොයි ඉතින් දැන්නේ මතක් වුණේ ඒවා. ඔය කවද්ද පාඩම් කරන්නේ? දැන් මේවා කවද්ද පාඩම් කරන්නේ කොහොම ගිහින්? විභාගෙට ඕනවට වැඩියෙනුත් එක්ක උගන්වලා තින්නේ මම.
ඕනකට වැඩියෙනුත් ඒක උගන්නලා තියෙනවා. හැබැයි පුතේ එහෙමත් කරලා ඉවරලා. ලකුණු අඩු වුණොත් නම් මේවා එනවද කිව්වනේ? ඕවා එන්න පුළුවන්. ඕවා එනවා. ඕවා එනවා අනිවාර්යයෙන්. සර්ද පේපරේ හදන්නේ. කියන්න බෑ. ඇයි මාල්ෂා එහෙම ඇහුවේ? නෑ ප්‍රශ්න ටික කලින් අහගන්න. ඈ මෙහෙමයි. මට ඒක කරන්න බෑනේ. හැබැයි පුතේ ඔයාලා කොහෙන් ප්‍රශ්න අහුවත් ආකෘතියක් වගේ දෙන්නම් පොඩ්ඩක් ඉන්න එකට කලබල වෙන්න එපා. ආකෘතියක් වගේ දෙන්නම්. ඔයාලා මගෙත් එක්ක පන්ති ආපු කිසි කෙනෙක් ෆේල් වෙන්න මම වැඩ කරන්නේ නැහැ. මගේ පන්තියට ආපු කිසි කෙනෙක් ෆේල් වෙන්න වැඩ කරන්නේ නැහැ. මම කලබල වෙන්න එපා. ඒක නිසා පව් අසු පව් වෙන්නේ වැඩ නොකරොත්. පව් වෙන්නේ කසුන් වැඩ නො. පව් වෙන්නේ පාඩම් නොකරොත්. ඒ නිසා පාඩම් කරන්න. පාඩම් කරගන්න. හැම පැත්තම කව වෙන්න මම ඔයාලට දීලා තියෙනවා. හැම පැත්තම කියන්නේ මේ කව වෙන්න දුන්නේ දැන් ඔයාලගේ සබ්ජෙක්ට් එකේ තියෙන සමහර ඒවාට වඩා අමතර දේවල් මම ඔයගලන්ට පුතේ උගන්වලා තියෙනවා. මොකද නැත්තම් ඔයාලා එළියට යනකොට වැඩක් නැහැ. ඔයාලා එළියට යනකොට නිකන් වචන ටිකක් ඉගෙනගෙන යනවා. එච්චරයි. මෙතන IT කියලා විභාගයට ලියන්න ඕන නිසා සබ්ජෙක්ට් එකක් තියච්ච නිසා ඉතින් නෝට් ලියන නිසා පාඩම් නොකර ඉඳලා හරියන්නේ. දැන් නෝට් එක විතරක් ලිව්වම ඇතිද? කසු නෝට් එක විතරක් ලිව්වම ඇතිද? පාඩම් කරන්න ඕනේ නැද්ද? මදි කියන්නේ මොනවද කසු? මට තේරෙන්නේ නැහැ. ඉන්නේ පද්ම මිස් නෝට් දෙන්නේ නැද්ද? නිකන් මොකද්ද කරන්නේ? ක්ලාස් එකේ නෝට් එකක් ලියන්නේ නැද්ද? ඒක පැහැදිලි කරන්නේ නැද්ද? කලින් කතා කරන්නේ නැද්ද? කලින් ඩිස්කස් කරන්නේ නැද්ද මේක මෙහෙමයි මේවා මෙහෙමයි කියලා ඊට පස්සේ නෙමෙයි දෙවන්නේ නෝට් එක? හරිනම් සාමාන්‍යයෙන් කතා කරලා ඉවර වෙලා තමයි නෝට් එක එවන්න ඕන. මම අර ඔයාලට සමහර නෝට්ස් එව්වේ. ඔයාලට සමහර නෝට්ස් එව්වේ මතකද සමහර? මම කතා කරලානේ ඔයාලට නෝට්ස් එව්වේ. එතකොට ඒ ටික බලා ගන්න තියෙන්නේ ඔයාලට. කතා කරලා පාඩම් පැහැදිලි කරලා දීලා හැමදේම එකින් එකට කියලා දීලා ඒ කියපු දේ මම නෝට් එකේ සාරාංශ කරලා ඔයගලන්ට දීලා තියෙනවා. සාරාංශ නෙමෙයි ඒකත් ගොඩක් තියෙන. මාස දෙකක නෝට් තියෙනවා ලියන්න. එතකොට දැන් නෝට් ටික නෝට් ලියන්න යනවා කියන්නේ print කරලා එවනවද මේක ලියා ගන්න කියලා? නෑ සර් ෆොටෝ ගහලා එවන්න පොතේ. හරි එතකොට ඉතින් ඔයාලා මෙහෙම කරන්න ලියන්න එපා. ඒකේ print outs එකක් ගන්න. වැඩ ඉවරයි. සමහර ඒවා පේන්නේ නෑ සර් කළුම කළු print කරාම. ආයි ලියන්න ඕනේ එතකොට. දැන් මම දීපුවයි print එහෙමද මම දීපන් අර notes කීපයක් දුන්නේ? නෑ සර් ඒවා අවුලක් නෑ. අරවා ෆෝන් එකෙන් සර් ෆොටෝ ගන්නකොට මේ කළු නෑ මම අර ඒවානේ මම හදපු note එකනේ මම ඔයගලන්ට note එක හදලා ඉවන්නේ.
මම කරන්නේ මං ඔයාලට වෙනම නෝට් එක හදනවා. මම ඒකට මම කාලයක් කැප කරලා මං ඒක නෝට් එක හදනවා. හදලා තමයි එවන්නේ. අප්පා එහෙම වුණත් ටිකක් අමාරුයි දරුණේ වැඩේනේ. දැන් මේව Zoom classes තියන්නේ නැද්ද? Zoom හරි මොන හරි කොහොම හරි හැබැයි මගේ ටික නම් පුතේ පාඩම් එන්න ඕන. මං දෙන විදියට මං හිතන්නේ ඔයාලට ඉතින් ඇයි ඔයාලා කිව්වේ නැද්ද මිස්ටර් මේක ටිකක් අමාරුයි මේ වැඩේ කියලා? කියන්නකෝ දරුවනේ පොඩ්ඩක්. මේක ටිකක් අමාරුයි කියන එක නේද? කියන්නේ පාඩම හරියට පොඩ්ඩක් තේරුම් කරලා දෙන්න කියන එක කියන්නේ. අර නෝට් එක යනස කොමස් කරලා නැති ළමයින්ට මේ මම account එහෙම දවස් දෙකක් තුනක් කරා. මටත් අර නෝට් ගොඩ ගහිච්ච පාර මේ මටත් ආයි ක්ලාස් කරන්න බැරි වුණා සර් යාලට. පව් ඒ ළමයින්ට තේරෙන්නේ නැහැලු. ඒ කියන්නේ ඔයාලගේ ක්ලාස් එකේ ඉන්නේ නැද්ද ඔය? ඔව් සර් මේ සඳුනිකා අනුවංශයේම යාලා කරලා නැහැ සර් කලින්. ඒ යාලට කියන්නේ කොමර්ස් කරලා නැහැ කියන්නේ A level කොමර්ස් කරලා නැති එකද ඔව් ප්‍රශ්නේ? ඒ ලෙවල් කොමස් කරලා නැහැ සර් යාලා. ඒ කියන්නේ මේවා සිද්ධාන්ත කියලා දෙන්නේ නැද්ද? එහෙමද වෙලා තියෙන්නේ? ඒ කියන්නේ සර් දැන් account වල මුල් ටික නැහැ ඒ ළමයින්ට. අර පාඩමේ තියෙන ටික තමා කරගෙන යන්නේ. එතකොට ඉතින් අර මුල් ටික නැති වුනහම යාලට තේරෙන්නේ නැහනේ. මමත් අතින් ටයිප් කරලා නෝට් එකක් එහෙම දුන්නා. ඔව්. මටත් අර නෝට් ගොඩ ගැහුණාම වෙලාවක් නැති වුණා ඒ ටික කරගන්න ආයි. අප්පා මාර වැඩනේ. මාර වැඩන්නේ. දැන් මගේ ඒ වගේ එහෙම ප්‍රශ්නයක් තියෙනවද? දැන් මම දෙන ඒවායි මම කරන විදිහේ එහෙම ප්‍රශ්නයක් තියෙනවද ඔයාලට? නෑ සර්. ඈ අනිත් අයට? ආ? හරි. මොකද මම කැමති නෑ මගේ එහෙම ප්‍රශ්නයක් තියෙනවා කරන්න මම කැමති නෑ එහෙම තියනවා නම් මට අනිවාර්යෙන් කියන්න ඕන. මම නිතරම කියන්නේ ඒකයි මට මගේ නෝට්ස් වල මම කියලා දෙන ඒවා තේරෙන්නේ නැත්නම් අනිවාර්යෙන් කියන්න ඕනේ. මොකද මම කැමති නෑ තේරෙන්නේ නැති කොටසක් එළියට දාන්න. මගේ තේරුම් වුණත් ආයි දවසක කියන්නේ වීඩියෝ එක හරි බලා ගන්න පුළුවන් නේ. අනිත් ඒවා එහෙම එකක් නැහැ නේ සර්. එතකොට අර මේ කරගන්න ගියාම එපා වෙනවා වෙලාවකට. ඒ හැබැයි ඔයගොල්ලෝ පොඩ්ඩක් ඔක කතා කරන්න. දැන් ක්ලාස් එකක් මෙහෙම කරන්නේ නැද්ද? ලයිව් ක්ලාස් එකක් කරන්නේ නැද්ද? කරනවා සර් ඒත් අර දැන් අපි ගානක් කරලා ඒ ගාන තේරෙන්නේ නැතුව අහුවාම මිස් කියනවා ඒක කරලා මිස්ට එවන්න. සමහර වෙලාවට ඒක යවුවාම රිප්ලයි නැහැ. ඔයගලන්ට සබ් පැය කොච්චර තියෙනවද? පැය කොච්චර තියෙනවද? පැය කොච්චර තියෙනවද? පැය දෙකක් විතර වගේ වෙලාවකට කරනවා. වෙලාවකට ඉතින් පැයයි එකමාරයි එච්චරයි. හැබැයි ඉතින් පොඩ්ඩක් කතා කරලා ඔක කියලා තේරුම් කරලා දීලා මිස් අපි මෙහෙම අමාරු තත්ත්වයක ඉන්නේ මේ මෙහෙමයි කියලා පොඩ්ඩක් බලන්න කතා කරලා. නේ? නැත්නම් ඉතින් අපරාධනේ එක්සෑම්. මෙහෙමයි චනුක එක්සෑම් එක ගැන වැඩි දැම්මම හිතන්න එපා. ওই ටික කරගෙන යන්න. ඈ ඕක කරගෙන යන්න දැනට එක්සෑම් ගැන හිතන්න එපා. එක්සෑම් වෙන්න එක්සෑම් වෙන්න කලින් ඉස්කෝල තියන්න. ඉස්කෝල තියලා සති දෙකකට පස්සේ තමයි මේවා පටන් ගන්න. තාම ඉස්කෝල තියෙන එක ගැනත් හරිය මේකක් නැහැනේ. ওই දවස් ඉල්ල හිටියට. අර සඳුනි කාලේ හැම අයින් වෙනවා කිය හිටියේ සර් මුලින්ම.
ඒ දවස්වල බොහොම අමාරුවෙන් තමයි ක්ලාස් කරලා ටිකක් එයාලට මුල් ටික කියලා දීලා තමයි ආයි මේවා කරගත්තේ. නැත්තම් බෑම අක්කේ අයින් වෙනවා කියා කිව්වා. තාමත් තියෙන වෙලාවකට මේ කරගන්න බෑ අයින් වෙනවා කියලා. අපරාධ නෑ මගක් අපරාධේ. ආවා නිසා. ඒ නිසා මේ ඉතින් කොහොම හරි කරලා ඇදගෙන යනවා එයාලට. අර මටත් ආයි ක්ලාස් දෙකක් තුනක් කරගන්න වෙලාවක් නැති වුණා. නැද්ද ඔකට තව ටිකක් කට්ටිය එකතු වෙලා ඔය ශෂිකායම ඉන්නේ. පොඩි බෑකප් එකක් දෙන්න ශෂිකා. ආ කොහොම හරි ගොඩ දාන්න කට්ටිය. ඕගොල්ලෝ දන්නවද මගේ අර account වල ප්‍රශ්නේ තියෙන්නේ මේ බෝඩ් එකක් එහෙම ඕනේ. කියන්නේ යාලට ගණන් ටික කියලා දෙන්න. ඔව්. එතකොට තමයි චුට්ටක් අර ප්‍රශ්න එන්නේ. ඉතින් නෑනේ මේ ඕපන් බෝඩ් වගේ එකක් දාලා දැන් මම වැඩ කරන්නේ. මම ඕගොල්ලන්ට කියලා දෙන දේවල් අඳිනවා අඳින්නේ. ඕපන් බෝඩ් වගේ එකක් දාගෙන ලියන්න පුළුවන්. අඳින්න පුළුවන්. හරි ලේසියිනේ. දැන් මම මේ ඕගොල්ලන්ට වැඩ කරන්නේ. මොකද මටත් මේ දැන් සමහර ඒවා කියලා දෙනකොට මේ අඳින්න කරන්නේ නැතුව බෑනේ මම ඔයාලට කියලා දෙන්නේ එහෙම. ඕපන් බෝඩ් කියලා තියෙන software එක. ඒක දාගන්න. ඒක දාගෙන ඒකේ ඇඳලා කරලා කියන්න පුළුවන්. ඒක දැන් අපි දිත්ත සටහනක් ගහනවා නම් ඔව් ඒකත් හරි ඉතින් ජනක ඒ උනාට ඉතින් ඔක්කොම කරන්න අමාරුයි. ඩේටා ප්‍රශ්නෙට අපි මොකක් හරි විසඳුමක් දාගන්නවා. ටික කලයිනේ කොහොම හරි අදන් යන්න ඔය ඩේටා ප්‍රශ්න නම් ගණන් ගන්න එපා. නමුත් කියලා දෙන ඒවට ගන්න ඕපන් බෝඩ් කියන වගේ ඕපන් බෝඩ් කියලා software එක. දැන් මම පාවිච්චි කරන්නේ. ඒකේ මේ Tamanට ඔය දිත්ත සටහන මේ ගහලා කියන්න දැන් මම දන්න දේ මං කිව්වේ දිත්ත සටහන මං ඔය වගේ දෙයක් පොඩි දෙයක් විතරයි දන්නේ. ඒකේ ගහලා ගහන්න පුළුවන්. ගහලා පොඩි වෙලාවක් යනවා. එහෙම කියලා දෙන්න ඉතින්. වුනේ නැත්තම්. මාරවුල. ඔයගොල්ලෝ HOD එක්කවත් දැන් HOD කවුද ඉන්නේ? HOD එක්ක කතා කරේ නැද්ද? කතා කරලා කියන්නේ මෙහෙම ප්‍රශ්නයක් කියලා. නැත්නම් ඉතින් මෙහෙම අපැහැදිලි වගේ තියෙන නෝට් ලියලා අනිත් ටික ෆොටෝකොපි කරගන්න. මේ print කරගන්න. ඒ කියන්නේ දැන් කරන්නේ මේ මොන සෙමෙස්ටර් එකේද දැන් ඔය කරන්නේ ඕගොල්ලන්ගේ මිස් කරන්නේ මොන සෙමෙස්ටර් එකේද ෆස්ට් එක තමයි සර්. ෆස්ට් එක. දැන් ඇත්තටම ඔයාලගේ ICT මම දැන් කියන්නේ ඔයාලගේ ICT කියන සබ්ජෙක්ට් එකට දැන් ඔය මුලදී ඔය අපි කතා කරන්නේ මද බෝඩ් එක ගැන ඇතුලේ තියෙන ඒවා ගැන එක කරන්නේ. එච්චර කරන්න නෑ ඔයගොල්ලන්ට. එච්චර කරන්න නෑ ඔයගොල්ලන්ට. තේරුණා? එකින් එක වෙනම උගන්වන්නේ නෑ. සාමාන්‍ය පොඩි ඩිස්ක්‍රිප්ෂන් එකක් දෙන්න විතරයි තියෙන්නේ. නමුත් බලන්න බා ඔයාලට මොන විදිහට කරලා තියෙන්නේ කියලා. සම්පූර්ණ ආයේ දැනුම දීලා තමයි මෙතෙන්ට අරන් එන්නේ ටික ටිකනවා. සෙමෙස්ටර්ස් ටික ඉවරනකොට මට ඔයගොල්ලන්ට ඉවර කරන්න පුළුවන් ඒක ප්‍රශ්නයක් නෑ. නමුත් ඒ දැනුම දීලා තමයි මම ඔයාලා අරන් එන්නේ. ඒක තමයි එන්න ඕන. මුල ඉඳන් ඒ දැනුම දීලා වුණ අරන් එන්නේ. එහෙම නැතුව බෑ. මුලදී අපිට පොඩි කාලයක් ගියේ ඒ ටික කරගන්න ඔයාලට. ඕකට නම් ඉතින් දරුවනේ පොඩ්ඩක් මිස් එක කතා කරන්න. කතා කරලා ඔයාලා මීටින් එකක් අරගෙන හරි කතා කරලා කියන්න මිස්. අපි ඇත්තට මේව අමාරු තත්ත්වෙක ඉන්නේ. අපිට මොනවා වෙයිද විභාගෙට කියලා. නෑ හරි IT එක පැත්තක තියන්නකෝ. IT එකේ වගකීම් මම ගන්නවනේ ඔයාලගේ. ඈ මම මොන තත්ත්වෙ හිටියක් කොහොම හිටියත් ජීවත් වෙනවා නම් මගේ
කට්ටිය අනාථ වෙන්න දෙන්නේ නැහැ ළමයි. right? IT එක පැත්තක තියන්න අනිත් සබ්ජෙක්ට්ස් කොහොමද? දැන් ඕක අරුණාම එතකොට අනිත් සබ්ජෙක්ට්ස් කරන ඒවා. දැන් ලෝ අරගෙන තියෙනවනේ. ඒවත් තියෙනවද ඔයාලට? ලෝ එහෙම තියෙනවද? කොස්ටිං වෙනම තියෙනවද? එහෙම නැද්ද? එකේම දෙයක්. නිකන් නෝට් එක කියවගෙන යනවා විතරයි. එහෙමද? සර් කෙනෙක්ද මිස් කෙනෙක්ද දෙන්නේ? ආමල්ෂා සර් කෙනෙක්ද මිස් කෙනෙක්ද? සර් කෙනෙක් කරන්නේ සර්. අනේ මොකද්ද කරන්නේ? නෑ මගෙත් ඔළුව නරක නෝවහනකොට අච්චර මෙච්චර මේ දවල් කාලේ නාස්ති කරගෙන මේවා කරලා ස්ටැටුට් තියනවද? ස්ටැටුට් තියනවද ඔයගලන්ට? ස්ටැටිස්ටික්ස් තියනවද? ඔව් සර්. ස්ටැට් නම් ලේසි හැබැයි හොඳයි. ස්ටැට් ලේසි. ස්ටැට් වලට බලන්න මේ ඔය YouTube එකේ lessons ඇති. statistics. ස්ටැට් හරි ලේසි සබ්ජෙක්ට්. මමත් ස්ටැට් කරා. මමත් A level වලට ස්ටැට් කරා. නමුත් දැන් නම් මතක නැහැ මෙලෝ දෙයක්. ඒ වුණාට ස්ටැට් ලේසි කියලා දන්න. ලේසි. ස්ටැට් කියන ස්ටැටිස්ටික්ස් කියන සබ්ජෙක්ට් එක හරි ලේසි. පොඩ්ඩක් බලන්න YouTube lessons කීපයක් අරගෙන බලන්න ස්ටැට් වලට lessons තියෙනවද කියලා. සබ්ජෙක්ට් 12ක් තියෙනවද ඔයගලන්ට? ඉස්කෝලේ ගියා නම් ඊට හොඳයි. ඈ මට ඉතින් දැන් IT විතරයි කසුන් කියලා දෙන්න පුළුවන් නේ. මම දන්නේ මම කරපු සබ්ජෙක්ට් එක ඉච්චරයි නේ. ඒ නිසා මට වෙන ඒවා දැන් මතක නැහැ. මමත් කොමර්ස් තමයි A level කරේ. හැබැයි ඒක A level ඉවරනාට පස්සේ මම ඒ පැත්තෙන් සම්පූර්ණ අයින් වුණා. දැන් මතකවත් නැහැ. මොකුත් දන්නේ නැහැ. කිසිම දෙයක් දන්නේ නැහැ. අල්ලන්නත් කැමතිත් නැහැ. ඈ හොඳයි අපි එමු පාඩමට. කතා කරමු අපි. මට විනාඩියක් දෙන්න පොඩ්ඩක්. හෙලෝ. ඔව් පුතේ. ඔව් පුතේ. දැන් දාගන්න බෑ පුතේ. දැන් මං ක්ලාස් එකක ඉන්නේ. හොඳද? ඒ ක්ලාස් එක ඉවර කරලා තමයි මට දාන්න වෙන්නේ. ඈ? එකහමාරට කියන්නේ මේ ක්ලාස් එක ඉවර වෙනකොට 1:35 40 විතර වෙනවා. හොඳද? ඒක ඉවර කරලා තමයි ඒක ඉවර කරලා මම පොඩ්ඩක් රෙස්ට් එකක් අරගෙන තමයි එන්න ඕන පුතේ. කමක් නැහැනේ. අද වෙන ක්ලාස් නැහැනේ. ඔයා කීයටද බෙහෙත් ගන්න යන්නේ? ඔව්. හැබැයි මං හිතුවේ 2:00ට වගේ පටන් ගන්න. කමක් නැද්ද ඒ වෙලාව? 2:00ට පටන් ගන්න 4:00ට ඉවර කරමු. හරි? හරි. මේ විසුලටත් මැසේජ් එක දෙන්නකො. හරි? හරි. කමක් නැහැ තියෙන 2:00 4 කරමු. හරි. හොඳයි. හරි ඕක ඔච්චර හිතන්න නැතුව යන් විභාගේ සමායට නොතියෙන්නත් පුළුවන් මේ යන විදිහට. මේ කියන්න බෑනේ. විභාගේ නොතියෙන්නත් පුළුවන්. අනිත් එක දැන් ඕක පේපර්ස් මං හිතන්නේ මෙහෙන් හදනවා නම් මෙහෙන් කලාපෙන් හදනවා නම් ලොකුම ගැටලුවක් වෙන එකකුත් නැහැ. ඔයාලට ටිකක් පහසු වෙන විදිහට හැදේවි කියලා මට හිතෙනවා. මේ වෙච්ච ප්‍රශ්න ටිකත් එක්ක. අපි ගිහිල්ලා බලමු මේ අතරේ පොඩ්ඩක් ඔයාලා ෆෝස් කරලා කියන්න බලන්න හරි නැහැ. පොලයිට්ලි කියන්න ටීචර් මෙහෙම ප්‍රශ්නයක් අපිට පොඩ්ඩක් උදව් කරන්න එහෙම කියලා කියන්න. නොකර ඉන්න එකක් නැහැනේ නේ. එහෙම කියලා බලමු. අපිට උඩ කතා කරන්න බෑ. අපි වෙනම ස්ටාෆ් එකක් නේ අපිට උඩ කතා කරන්න බෑ.
වෙනම සබ්ජෙක්ට් එකක් නේ අපි. ඒ නිසා මොකද්ද චනක? මට තේරුන්නේ නැහැ. තව එක් නේද එන්නේ කියන්නේ? හරි. අපි යමු වැඩේට. දැන් පරිගණක පද්ධතිය සංඝටක හතරකින් සමන්විතයි. මොනවද මේ ප්‍රධාන සංඝටක හතර? දෘඩාංග, මෘදුකාංග, ජීවාංග, ස්ථිරාංග. මේ වෙනකොට අපි මේ වෙද්දී දෘඩාංග ගැන දැනගෙන ඉවරයි. දෘඩාංග ගැන කතා කරන්න තියෙන සියලුම දේවල් කතා කරලා ඉවරයි. ඒ ගැන මොනවා හරි ගැටලුවක් තියෙනවද ඔයගොල්ලන්ට? ඒ කතා කරපු සියලු දේවල්ම පැහැදිලිද? ගැටලු තියෙනවද? තියෙනවනම් ඕනම දෙයක් අහන්න පුළුවන්. හાર્ඩ්වෙයාර් සම්බන්ධ. චානුක, ශශිකා, මල්ෂා, කාවින්දි, සාචිනී, කසුන්, සුපුනි. අද දරුවෝ 7යිනේ ඉන්නේ මට. ගැටලු තියෙනවද ඒ කලින් කරපු දේවල් සම්බන්ධ? නෑ සර්. නෑ. හරි. එහෙමනම් දැන් අපි දෘඩාංග ගැන ඉගෙන ගත්තා. දෘඩාංග ගැන ඉගෙන ගත්තා. දැන් අපි යන්නේ මෘදුකාංග ගැන ඉගෙන ගන්න. මෘදුකාංග කියන්නේ මොනවද කියන එක ගැන ඉගෙන ගන්න තමයි අපි යන්නේ. ඉස්සෙල්ලම මට කියන්න මේ මෘදු දැන් දෘඩාංග කියන එකේ අර්ථය උනේ මොකද්ද? මේ අතින් අල්ලන්න පුළුවන් දේවල්. පරිගණකය හා සම්බන්ධ තියෙන අතින් අල්ලන්න පුළුවන් දේවල් ටික තමයි දෘඩාංග කියලා කියන්නේ. මෘදුකාංග කියලා කියන්නේ දෘඩාංග හා සාපේක්ෂව බැලුවොත් මෘදුකාංග කියන්නේ මොනවද? දෘඩ, මෘදු. දෘඩ සහ මෘදු. මොකක්ද? මෘදු කියන්නේ මොකක්ද? මෘදු කියන්නේ මොකක්ද? අල්ලන්න බෑ. ප්‍රධානම දේ අල්ලන්න බෑනේ අපිට. දැන් ඒක එකක්. අපි මේ පරිගණක පද්ධතියේ වැඩ කටයුතු කරගෙන යනකොට මේ මෘදුකාංග කියන එක අපිට අත්‍යවශ්‍යම වෙන දෙයක්. පරිගණක පද්ධතියේ වැඩ කටයුතු කරන්න යනකොට. දැන් මේ ඕගොල්ලෝ අපි මේ ක්ලාස් එක කරනවා. ක්ලාස් එක කරද්දී මට ඕගොල්ලන්ව පේනවා, මට ඕගොල්ලෝ කතා කරන්නේ වැහෙනවා. ඕගොල්ලන්ට මාව පේනවා. මම කියන දේවල් ඇහෙනවා. ඕගොල්ලෝ මගෙන් ප්‍රශ්න අහනවා. සමහරලාට සමහර දේවල් වලට chat එකෙන් මට ප්‍රශ්න එවනවා. මේ උත්තර දෙනවා. නේද? ඇත්තටම කියනවා නම් පරිගණකයේ ඇතුලේ වෙන්නේ මීට වඩා වෙන සිද්ධියක්. පරිගණකයේ ඇතුලේ වෙන්නේ මීට වඩා වෙන සිද්ධියක්. පරිගණකයේ ප්‍රධානම කාර්යය වෙන්නේ දත්ත ආදානය කරපු දත්ත අරගෙන සැලසුම් කරලා ප්‍රතිදානයක් කිරීමනේ. සැලසුම් කරලා කිසියම් තොරතුරක් හදලා ඒ කසුන් සමහර විට හිර වෙනවා වගේ ඇත්තේ මොකද මේ data මොනවා හරි ස්ට්‍රීමින් ප්‍රශ්නයක් ඇති. ඒකයි. පරිගණකයේ ප්‍රධානම කාර්යය වෙන්නේ කිසියම් දත්තයක් ආදානය කරනවා, ප්‍රොසෙස් කරනවා. ඒ කියන්නේ සැලසුම් කරනවා. ඊට පස්සේ අර්ථවත් තොරතුරක් එළියට දෙනවා. ඔන්න ඔය ක්‍රියාවලිය පරිගණකයේ ඇතුලේ සිද්ධ වෙන්නේ කොහොමද? ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ කොහොමද පරිගණකයේ ඇතුලේ? මේ ක්‍රියාවලිය සිද්ධ වීමේදී පරිගණකයේ ඇතුලේ තියෙන අභ්‍යන්තර උපකරණවල අන්තර් සම්බන්ධතාවයක් ඇති වෙනවා. අන්තර් ක්‍රියාකාරීත්වයක් ඇති වෙනවා. මේ අන්තර් ක්‍රියාකාරීත්වයේදී මේ උපකරණ එකිනෙක මේ මොනවාද sannivedanaya කරනවා.
ඒ උපකරණයෙන් ඒ උපකරණයට දත්ත අරගෙන යනවා. ඒ උපකරණයෙන් දත්ත ඒ උපකරණයෙන් ඒ උපකරණයට දත්ත අරගෙන යනවා. දත්ත හුවමාරු කරනවා. මේ ක්‍රියාවලිය කොහොමද සිද්ධ වෙන්නේ? ක්‍රියාවලිය කොහොමද සිද්ධ වෙන්නේ? පරිගණකයේ මොන උපකරණයක්ද? පරිගණකය කියන්නේ ඉලෙක්ට්‍රෝනික උපකරණයක්. එතකොට මේ ඉලෙක්ට්‍රෝනික උපකරණයක් වුණාම මේ දත්ත ගෙන යන එක, දත්ත රැගෙන එන එක, හුවමාරු වෙන එක සියල්ල සිද්ධ වෙන්නේ ඉලෙක්ට්‍රෝනික සංඥා උපකාර කරගෙන. ඉලෙක්ට්‍රෝනික සංඥා උපකාර කරගෙන තමයි මේ කර්තව්‍ය සිද්ධ වෙන්නේ. මොනවද මේ ඉලෙක්ට්‍රොනික සංඥා කියලා කියන්නේ? අපි මේක තවත් ආකාරයකින් කියනවා ඩිජිටල් සිග්නල්ස්. ඩිජිටල් සිග්නල් එකක් කියලා කියන්නේ මොකක්ද? එක සහ බිඳුව. මතකයිනේ? ඩිජිටල් සිග්නල් එකක් කියන්නේ මොකක්ද කියලා? එක සහ බිඳුව. අපි එක්තරා අවස්ථාවකදී මේ ගැන කතා කරා. මතකද? කතා කරපු තැන. කොතෙන්ද කතා කරේ? පරිගණක වර්ගීකරණයක් ගැන කතා කරා නේද? කතා කරාද පරිගණක වර්ගීකරණය කිරීමක් ගැන? ඔව් සර්. සුපර් කම්පියුටර්ස් අන්න එතෙන්ට එනකොට කසුන් සිග්නල් නැති සිග්නල් ප්‍රශ්නයක් එන්නේ නැති ස්ට්‍රීමින් ප්‍රශ්නයක් ඇත්තේ වාගේ. එතෙන්දී අපි කතා කරා මේ ඩිජිටල් ඇනලොග් සිග්නල් ගැන. දැන් මේ ඉලෙක්ට්‍රොනික උපාංග පරිගණක නෙමෙයි අනිත් හැම ඉලෙක්ට්‍රොනික උපාංගයක්ම වැඩ කරන්නේ. ඒ කියන්නේ ක්‍රියාකාරීත්වය සිදු වෙන්නේ ඩිජිටල් සිග්නල් මගින්. මැසේජ් එකක් ආවා මොකද්ද? කරන්න. සර් මොකද්ද මේ? ආදාන ප්‍රතිදාන සැකසුම් ක්‍රියාවලිය පිළිවෙලටමද වෙන්නේ. ඔව් අනිවාර්යෙන්. අනිවාර්යෙන්. ඇයි මම මේක කතා කිව්වනේ? මතක නැද්ද? මේ ගැන කිව්වනේ. මම පැහැදිලි කරානේ එක්තරා අවස්ථාවකදී අර ප්‍රොසෙසර් එකේ ක්‍රියාකාරීත්වය වෙන තැන කිව්වේ නැද්ද එහෙම එකක්? ආදාන ප්‍රතිදාන ක්‍රියාවලිය කොහොමද වෙන්නේ කියන්නේ? දත්තයක් එනවා ඇතුළට. ඒ එන දත්තය අනිවාර්යෙන් ගන්නවා කවුද? RAM එක. RAM එක අරගෙන ඊට පස්සේ දෙනවා කෑෂ් මෙමරියට. කෑෂ් මෙමරියෙන් ප්‍රොසෙසර් එක අරගන්නවා. ප්‍රොසෙසර් එක අරගෙන සැකසුම් ක්‍රියාවලිය සිද්ධ කරනවා. සිද්ධ කරලා ඉවර වෙලා ඊළඟට මොකද්ද කරන්නේ? ආපහු RAM එකට බාර දෙනවා. එක්කෝ ස්ටෝර් කරන්න hard disk එකට අරන් යන්න. එහෙමත් නැත්නම් output එකක් විදිහට අපිට out කරන්න monitor එක ගාවට අරන් යන්න. ඔය ටික කරානේ අපි. කරේ නැද්ද ඔය ටික? ඔය ටික කරාද නැද්ද අපි? කරා සර්. ඔය ටික අපි කරා. මේ ක්‍රියාවලිය මම කියලා දුන්නා. මේ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ. දැන් මම එතෙන්ට එන්න තමයි ආවේ. මේ ක්‍රියාවලිය කොහොමද සිද්ධ වෙන්නේ? මේ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ දැන් මේකේ පරිගණක ඇවිල්ලා ඉලෙක්ට්‍රොනික උපාංගයන්නේ. එතකොට ඕනම ඉලෙක්ට්‍රොනික උපාංගයක ක්‍රියාකාරීත්වයේදී ක්‍රියා කරනවා කියන්නේ ඒ ඉලෙක්ට්‍රොනික උපාංගය ඇතුළේ තව ඉලෙක්ට්‍රොනික උපාංග තියෙනවානේ. ওই උපාංග අතර විවිධ හුවමාරු වීම් සිදු වෙනවා. දත්ත හුවමාරු වෙනවා. එහෙමනේ යම් කිසි ක්‍රියාවලියක් සිද්ධ වෙන්නේ. ඒතර ওই ක්‍රියාවලිය සිද්ධ වෙනකොට ඒ උපාංග අතර දත්ත ගමන් කරනවා. ওই දත්ත ගමන් කරන්නේ කොහොමද? ඉලෙක්ට්‍රොනික උපාංගය. දත්ත ගමන් කරන්නේ අංකිතාකාරයට. අංකිතාකාරයට. අංකිතාකාරයට තමයි දත්ත ගමන් කරන්නේ. ඒතර පරිගණකයේ ඔය දේම තමයි සිද්ධ වෙන්නේ මේ ඇතුලේ වෙන අන්තර් ක්‍රියාකාරීත්වයේදී. සියල්ල සිදු වෙන්නේ පරිගණකයේ ඇතුලේ මේ අංකිතාකාරයට. පරිගණකයේ දන්න එකම භාෂාවක් ඔච්චරයි. 1.1.1.1.1.1.1.1.1.1 කියලා දැන් ඔක්කොම කටයුතු ටික කරන්නේ.
අපි මෙහෙ මොනවා කිව්වත් එයා ඔක්කොම කරන්නේ එකෙනුයි බිඳුවෙන. එයා රෙන්නේ එයා දන්නේ නැහැ වෙන කිසිම දෙයක්. මං කියලා දුන්න එක බිඳුව ඇති වෙන විදියක් කියලා දුන්නා නේද? ආ? කිව්වද නැද්ද? ප්‍රොසෙසර් එකේ වේගය මනින විදිය කියලා දුන්නද නැද්ද? කිව්වද නැද්ද? කිව්වානේ. ඒකනේ ශශික. ඒ මතක තියාගන්න. එදා බලන්න කියලා දෙන ඒවා. අනිත් ඒවා ලියනවා වගේ මොකක් ටක් ගාලා කියවන්න නෝට් එක. මේ එකෙන් බිඳුවෙන් තමයි මෙයාගේ ඇතුලේ ඔක්කොම වැඩ ටික කරන්නේ. හැබැයි මෙයා මේ 1.1 එක වැඩ කරාට අපි දන්නවද මේවා? එයා මොන හරි උත්තරයක් දුන්නොත් මේ විදියට. ඔයගොල්ලෝ හිතන්න කම්පියුටර් එක අපිට මෙන්න මෙහෙම උත්තරයක් දෙන්න. මොන හරි දෙයක් සම්බන්ධව. හොඳයි. බණ්ඩයි. විජිතා දමයන්ති කියන්නේ කවුද? විජිතා දමයන්ති කියන්නේ කවුද? ආ? මල්ෂා විජිතා දමයන්ති කියන්නේ කවුද? දන්නේ නැහැ සර්. ඔය දැන් ආවේ කවුරුද? විජිතා දමයන්ති කියන්නේ කවුද? පොඩ්ඩක් මට කතා කරන්න. විජිතා දමයන්ති කියන්නේ කවුද? කසුන් මොකද කසුන් උනේ? ෆෝන් එක ගියා නේ? ෆෝන් එක ඉවරයි නේද? ෆෝන් එකට බඩු හම්බුණා? ඔව් සර්. මම බැලුවා මේක පාට මේක මම කිසිම ආකාරයකට හුරු නමක් නෙමෙයි විජිතා දමයන්ති කියලා. රයිට් කසුන් එච්චර අපි සාමාන්‍ය දේවල් ටික ගැන කතා කරන් ගියේ සයිබර් ඇටැක්. සාමාන්‍ය දේවල් ටික කතා කරන් ගියේ නමුත් දැන් තමයි නියම තැනට ඇවිල්ලා ඉන්නේ කසුන්. සර් ආයි මුල ඉඳන් කියා දෙන්නකෝ. රයිට් නෑ මම ඉන්නකෝ කලබල වෙන්න එපා. ඕම ඉන්න. රයිට් මගේ බ්ලැක් බෝඩ් එක පේනවද ඔයගලන්ට? ඔව් සර්. ඔව් ඔන්න බ්ලැක් බෝඩ් එක. ඔන්න මේක තමයි මල්ෂා මං කිව්වේ බ්ලැක් බෝඩ් එක. බයි තින්නේ දිත්ත සටහනක් ගන්න මේ විදියට ගැහුවා. රයිට් ඔහොම ගැහුවා. මේ පැත්ත එකක් ලිව්වා මේ. ඔහොම ලිව්වා ටට්ටක් ගාලා කරා. ඒකේ නම මොකද්ද සර් කිව්වේ? ඕපන් බෝඩ්. අමාරු මේක ග්‍රැෆික් ටැබ්ලට් එකක් තියාගෙන කරන ග්‍රැෆික් ටැබ්ලට් නේ ලැප් එකට ග්‍රැෆික් ටැබ්ලට් එක තියාගෙන ග්‍රැෆික් ටැබ්ලට් එකේ ලස්සනට ගාරන්ටි කාර්ඩ් දෙන. ඒක මෙතෙන්ට එනවා. මමත් මේක ඇත්තටම අරගත්තේ මේ මේක ටිකක් අලුත් මමත් ගත්තේ මේ අර මගේ පුතාගේ ක්ලාස් එකේ ටීචර් යා හරි ලස්සනට කියන්නේ අර printed එකෙත් මේක තියාගෙන ලියනවා. පස්සේ මම එයාගෙන් තමයි දැනගත්තේ මේක. ලේසි, හරිම ලේසි මේ වැඩේ. මං හැමතැනටම පාවිච්චි කරන්නේ මේක ක්ලාසස් වල. මේක තමයි ලේසිම ක්‍රමය. පොඩි කැපැසිටි එකක් යන්නේ ඕපන් බෝඩ් වල. පොඩි කැපැසිටි එකක්. හරි. දැන් කසුන් මං කතා කරේ අපි මේ software කියන එක ගැන ඉගෙන ගන්න කලින් අපි දැනගෙන ඉන්න ඕන මේ පරිගණකයේ ඇතුලේ ක්‍රියාවලිය
පරිගණක ඇතුලේ දෙන සැලසුම් ක්‍රියාවලිය කොහොමද සිද්ධ වෙන්නේ කියන එක. සැලසුම් ක්‍රියාවලිය කොහොමද සිද්ධ වෙන්නේ කියන්නේ දැන් මම ඔයගලන්ට කලින් කියලා දුන්නා. අපි data එකක් input කරාම එයා RAM එකට ගිහිල්ලා RAM එකෙන් cache එකට ගිහිල්ලා cache memory එකෙන් processor එකට ගිහිල්ලා ඊළඟට arithmetic and logical unit එකක් තියෙනවා. control unit එකක් තියෙනවා. ඔය ඔක්කොගම එකට එකතු කරගෙන මේ සැලසුම් ක්‍රියාවලිය සිද්ධ කරලා සැලසුම් ක්‍රියාවලිය සිද්ධ කරලා සැලසුම් ක්‍රියාවලිය සිද්ධ කරලා ඉවර වෙලා ආපහු මේ ටික RAM එකට බාර දෙනවා. RAM එකට බාර දුන්නාම මොකද RAM එක කරන්නේ? processor එක කියන විදියට එයා කිව්වොත් මේක storage එකට යවන්න කියලා store කරනවා. එහෙම නැත්නම් monitor එකක් කරා out කරන්න කියලා කිව්වොත් monitor එක හරහා out කරනවා. ඕකනේ කරන්නේ. ඒතර ඔය රාජකාරී ටික ඇතුලේ කොහොමද වෙන්නේ? මේ රාජකාරී ටික වෙන්න නම් මේ ඇතුලේ තියෙන උපාංග අතර අන්තර් ක්‍රියාකාරීත්වයක් සිද්ධ වෙනවා. මම කිව්වා ඒක. මේ අන්තර් ක්‍රියාකාරීත්වයක් සිද්ධ වෙනවා කියලා කියන්නේ මොකද්ද? මේ උපකරණ එකින් එකට සම්බන්ධ වෙනවා මව්කුවරුව හරහා. ඒ සම්බන්ධ වෙලා මේ අන්තර් ක්‍රියාකාරීත්වයේදී මේ අතර දත්ත හුවමාරු කරගන්න. දත්ත සංනිවේදනය කරගන්න. එක්කෙනාට එක්කෙනා. එයා මෙයාට කතා කරනවා, මෙයා එයාට කතා කරනවා. ඈ කොහොම වෙනවා? රයිට්? ඉතින් ඔය සංනිවේදනය කොහොමද වෙන්නේ? සංනිවේදනය වෙන්න විදියක් තියෙන්න ඕන. එක්කෝ දැන් අදාළ ඩේටා ටික මොකක් හරි බෑග් එකක දාලා අරන් ගිහලා කවුරු හරි දෙන්න ඕන. එක්ක මොකෝ හරි බෙල්ට් එකක අර කන්වේයර් බෙල්ට් එකක වගේ ඩේටා ටික බෑග් එකක දාලා තව තැනකට යන්න ඕන. එහෙම එකක් අපිට මේක ඇතුලේ පේන්නේ නැහනේ. මේක අරලා බැලුවම අපිට පේන්නේ එක්ක සර්කිට් බෝඩ් එකක්, වයර් ටිකක් එච්චරයි. එහෙනම් මේ දත්ත ටික යන්නේ එක්ක මේ වයර් ඇතුලේ, එහෙම නැත්නම් සර්කිට් බෝඩ් එක ඇතුලේ. ඔය දෙක ඇතුලේ මේ යනවා දත්ත ටික. ඒතර කොහොමද මේ දත්ත මේව ඇතුලේ යන්නේ? ක්‍රමයක් තියෙනවා යන්න. මොකක්ද? පරිගණකය කියන්නේ ඉලෙක්ට්‍රෝනික උපාංගයක්. රයිට්? ඕනම ඉලෙක්ට්‍රෝනික උපාංගයක් ඇතුලේ දත්ත හුවමාරු වෙන්නේ කොහොමද? අංකිත සංඥා ක්‍රමයට, ඩිජිටල් මෙතඩ් එකට. ඩිජිටල් සිග්නල්ස් වලින්. එහෙනම් පරිගණකය ඇතුලෙත් යන්නේ ඩිජිටල් සිග්නල්ස් වලින්. ඩිජිටල් සිග්නල් එකක් කියන්නේ මොකද? අංකිත සංඥා. අංකිත සංඥාවක් කියන්නේ මොකද්ද? එක බිඳුව ආකාරයට තමයි මේකේ සිග්නල් එක ගමන් කරන්නේ. එතන මේ සිග්නල් එක හරහා තමයි දත්තයක් ගෙනියන්නේ. එහෙමනම් මොකද්ද වෙන්න ඕන? අපි කිසියම් ආදානමේ උපාංගයක් හරහා දත්තයක් දෙනවා නම් ඒ දත්තේ පරිගණකයට දෙන්න කලින් අර ආදානමේ උපාංගය තුලදී ඒ දත්තය පරිවර්තනය වෙන්න ඕන අංකිත ක්‍රමයට. ඒ කියන්නේ බයිනරි වලට කන්වර්ට් වෙන්න ඕන. බයිනරි වලට කන්වර්ට් වෙලා තමයි අර වයර් එකට ඇතුල් කරන්නේ. ඔන්න වයර් එකට ඇතුල් වුණාම දැන් යන්නේ බයිනරි. 1.1 ඔහොම ඇද. ඔය විදිය අනුව දැන් ඔය බයිනරි ටිකට අනුව ඔය ආපු බයිනරි ටිකට අනුව මේ ඉලෙක්ට්‍රොනික සිග්නල් එක වෙනස් වෙනවා. එයා උඩ පල්ලෙහා යන එක වෙනස් වෙනවා. එක කියලා යන ඒවා උඩට උඩින්ම යනවා. එක මෙහෙම යනවා. ඊට පස්සේ බිඳුව නම් බිඳුව පල්ලෙහාට බැස්ස. ආයෙ එක නම් උඩට ගියා. මම මේ උඩ පල්ලෙහා යන ඒවා ඇඳලා දුන්නා ඔයගොල්ලන්ට. ඒ නිසා තමයි මම මෙහෙම කියන්නේ. බලන්න ආපස්සට හරවලා පොත්වල ඇඳලා ඇති. 1.1 ඔහොම යනවා. ওই විදියට මේක ඇතුලේ උවමාරු වෙනවා. අදාළ තැන් වලට යනවා. ওই විදියට මුලින්ම යනවා RAM එකට, RAM එකෙන් cache එකට, cache එකෙන් processor එකට, right? ඔන්න දැන් processor එක ඇතුලට මේ ටික ආවා. processor එක ඇතුලට ඇවිල්ලා processor එක ඇතුලේදී process වෙනවා. process වෙනකොට මොකක්ද වෙන්නේ? දත්ත ටික න්යාමේ දත්ත ටික අරගෙන ඇවිල්ලා processor එක ඇතුලේ process වෙනකොට වෙන්නේ ඒ කියන්නේ සැකසුමක් වෙනවනේ. ඒ සැකසුම වෙන්නේ මොකටද? information එකක් හදන්න. ඒ සැකසුම වෙලා information එකක් හැදෙනවා කියන්නේ අර අලුතෙන් උපදිනවා එක ඒව බිඳුව ඒවා.
අලුත් ඒවා. අර එන ඒවාට අමතරව අලුතෙන් එකේ බින්දුවේ පැටර්න්ස් උපදින. ඔය උපදින එකේ බින්දුවේ අලුත් පැටර්න්ස් තමයි අවුට්පුට් එක විදියට පිට වෙන්නේ. ආපුවා නෙවෙයි අලුත් පැටර්න්ස් ටිකක් පිට වෙන එක බින්දුව එක බින්දුව බින්දුව එක ඔය විදිහට අලුත් පැටර්න්ස් ටිකක් පිට වෙනවා. රයිට්? ඕක තමයි වෙන්න කාර්යභාරය කම්පියුටරය ඇතුලේ. වෙන කිසිම දෙයක් නෙමෙයි වෙන්නේ. ඔය එක බින්දුව කාර්යභාරය තමයි වෙන්නේ. දැන් අපි හිතමු ඔහොම වෙන දෙයක්. අපි කීබෝඩ් එක අරගෙන ඉවරලා අපි ටයිප් කරනවා. ඔයාගේ විස්තරයක් ටයිප් කරන ඔයගොල්ලන්ගේ අපි හිතමු myself ගැන විස්තරයක් යම්කිසි විස්තරයක් ටයිප් කරනවා Word document එක. right? Word document එක ටයිප් කරනවා. ටයිප් කරලා ඉවර වෙලා ටයිප් කරනකොට අපිට ස්ක්‍රීන් එකෙන් පේනවනේ ඒක. අපි ටයිප් කරන එක ස්ක්‍රීන් එකෙන් පේනවා. ඒ පේන්නේ කොහොමද? මේ අපි ටයිප් කරපු ටික ඔක්කොම ටක් ගාලා RAM එකට ගියා, කෑෂ් එකට ගියා, ප්‍රොසෙසර් එකට ගියා, ඔක්කොම ප්‍රොසෙස් කරා. ප්‍රොසෙසර් එක ඊට පස්සේ ආයි RAM එකට දුන්නා, RAM එක අරහා කරකිලා ගිහිල්ලා කෙලින්ම ආයි මොනිටරින් එනවා. එහෙමනේ පේන්නේ. ඒ විදිහට තමයි පේන්නේ. දැන් හිතන්න. අපිට Word document එකක් නැහැ. අපි ඔය ටයිප් කරන ටික නිකන් කළු පාට ස්ක්‍රීන් එකක කම්පියුටර් එක මෙන්න මේ විදිහට පෙන්වයි කියලා. අපි කීබෝඩ් එකෙන් ටයිප් කරනවා. ඒ ටයිප් කරන ටික කළු පාට ස්ක්‍රීන් එකක කම්පියුටරේ පෙන්නනවා මෙන්න මේ විදිහට. මේ විදිහට තමයි අපිට පෙන්වන්නේ කම්පියුටරේ. තේරෙනවද මේ ටිකද? ඈ? අපිට තේරෙනවද මේ බලන් ඉන්න ඔයාලට මට මොනවද කියලා මේ? චනුක තේරෙනවද මොනවද තියෙන්නේ කියලා මේ? අසොන් චනුක මල්ෂා මේ ඕගොල්ලන්ට පේනවද මේ ෂෙයාර්ඩ් ස්ක්‍රීන් එකේ තියෙන ඒවා? ඔව් සර් පේනවා. ඒවා තේරෙනවද? නෑ. තේරෙන්නේ නැහැ. කසුන්ට පේනවලු. කසුන් තේරෙනවද මේ තියෙන ඒවා මොනවද තියෙන්නේ කියලා? නිකන් තියන්නේ එකේ ඒවා ටිකක් තියෙනවා, බින්දු ඒවා ටිකක් තියෙනවා, දිගට මේවනේ තියෙන්නේ. අපි හිතන්න අපි තේරෙන්නේ නැහැ. අපි මොනවා හරි Word document එකක් ටයිප් කරා කියලා. කම්පියුටරේ ඇතුළට පෙන්වන්නේ මෙන්න මේ විදිහට බයිනරි වලින්. මේ ටික කම්පියුටරේ ඇතුලේ පෙන්වන්නේ ඔන්න ඔය විදිහට. බයිනරි වලින්. එයා තේරුම් ගන්න මේ විදිහට. හැබැයි එයා තේරුම් ගන්න විදිහට එයා ඒ ටික අපිට පෙන්වුවොත් අපිට තේරෙනවද? එහෙම වුණොත් අපි ඒ භාෂාව ඉස්සෙල්ලා ඉගෙන ගන්න ඕනේ. ඉගෙනගෙනත් මේ වගේ ටිකක් මතක තියාගන්න පුළුවන් වෙයිද? ඉගෙනගෙනත් මේ වගේ ටිකක් අපිට මතක තියාගන්න පුළුවන් වෙයිද? බෑ. ඒ නිසා කම්පියුටර් එක ගනුදෙනු කරද්දී අපි ප්‍රවේශම් වෙන්න ඕන. මොකද කම්පියුටරේ දන්නේ එක භාෂාවක්. එයා දන්නේ මේ එක බිංදුව කියන භාෂාව විතරයි. අපි දන්නේ මොකද්ද? අපේ හියුමන් ලැන්ග්වේජ් එක. එක්ක ඉංග්‍රීසි භාෂාව, එක්ක දෙමළ භාෂාව, එක්ක සිංහල භාෂාව. එක්ක සමහරව ඉන්නවා වෙන ෆ්‍රෙන්ච්, ජර්මන්, ජැපනීස් දන්න අය. ඒ වගේ එකක් නේ අපි දන්නේ. දැන් අපි ඔය මොන භාෂාවෙන් මෙයාට කිව්වත් මෙයා ඒක දන්නවද? නෑ. එයා දන්න එකම භාෂාව තමයි බයිනරි ලැන්ග්වේජ් එක. එක බිංදුව. ඇයි? එයා වැඩ කරන්නේ ඉලෙක්ට්‍රොනික සිග්නල් වලින්. ඒ නිසා
ඉලෙක්ට්‍රොනික සිග්නල් වල එන සංඥා ටික විතරයි එයා දන්නේ. සංඥා එන්නේ එක බිඳුව කියලා. ඒ නිසා අපිත් පුරුදු වෙලා තියෙනවා කම්පියුටරෙත් එක්ක වැඩ කරද්දී අපි කියන දේවල්, අපි කරන දේවල් එක බිඳුව කියන රටාවට, ද්විමය රටාවට පරිවර්තනය කරලා මෙයාට දෙන්න. ඒකට තමයි අපි මේ ආදානමේ උපාංග පාවිච්චි කරන්නේ. කීබෝඩ් එක, මවුස් එක. මොකද්ද මේකෙන් වෙන්නේ? අපි මවුස් එක ගැන කතා කරා. කීබෝඩ් එක ගැන කතා කරා. මොකද්ද වෙන්නේ? අපි කීබෝඩ් එකේ අකුරක් ප්‍රෙස් කරාම ඒ අකුර එයා බයිනරි වලට කන්වර්ට් කළා තමයි අපිට පේන්නේ නැහැ කන්වර්ෂන් එක. කන්වර්ට් කළා තමයි පරිගණකයට දෙන්නේ. රයිට්? එතකොට පරිගණකයේ කරන දේවල් අපිට බලා ගන්නත් තියෙන ක්‍රමයක්. පරිගණකයේ කරන දේවල් ටික අපිට බලා ගන්න ඊළඟට අපිට පරිගණකයත් එක්ක මේ தත්ත්ව ඇතුළත් කිරීමේ කාර්ය කරන්න හරියට සිද්ධ කරන්න අපිට වෙනම එක්කෙනෙක් ඉන්නවා අතරමැදියෙක් ඉන්නවා. ඒ අතරමැදියා නැතුව අපිට මෙයත් එක්ක ඩීල් එක කරන්න බෑ. ඇයි අපේ භාෂාව එයාට කියලා දෙන්න ඕන, එයාගේ භාෂාව අපිට පෙන්නලා දෙන්න. අතරමැදියෙක්. ඒ අතරමැදියා හරහා තමයි අපි ගනුදෙනු කරන්නේ. කවුද ඔය අතරමැදියා? ඔය අතරමැදියා අපිට අතින්වත් අල්ලන්න බැරි මිනිහෙක්. මිනිහෙක් හරි ගෑණියෙක් හරි. ඉන්න අතරමැදියා අපිට අතින්වත් අල්ලන්න බෑ. අපි කම්පියුටරේ ස්ක්‍රීන් එක කඩලා ඇතුළට අත දාලා ගන්න හැදුවත් ගන්න බෑ. වීදුරු කටු ටික විතරක් එයි. ඒ අතරමැදියා අපිට අල්ලන්න බැරි නිසා තමයි අපි යාට කියන්නේ software කියලා. මෘදුකාංග. ඔය අතරමැදියා අපිට අල්ලන්න බෑ. මෘදුකාංග. මේ මෘදුකාංගයක් කොහොමද හැදිලා තින්නේ? මෘදුකාංගයක් හැදිලා තියෙන්නේ මේ මෘදුකාංගය හැදිච්ච තැන තියෙනවා. දත්ත සහ උපදේශ රාශියක් එකට එකතු වෙලා තමයි මෘදුකාංගයක් හැදිලා තියෙන්නේ. දත්ත සහ උපදේශ රාශියක් එකට එකතු වෙලා තමයි මෘදුකාංගයක් එකට හදලා තියෙන්නේ. මේ මෘදුකාංගයක් තියෙනකොට පරිගණකේ මේ මෘදුකාංගයක් තමයි උපකාර වෙන්නේ පරිගණකේ සියලු දෘඩාංග. එතකොට අනිකුත් මෘදුකාංග සියල්ල අපි සිංහලෙන් කියන හැන්ඩල් කරා. එහෙම නැත්නම් පාලනය කරා. පරිපාලනය කරා. තමයි මේ මෘදුකාංග තියෙන්නේ. පරිගණකයේ තියෙන සියලු දෘඩාංග පාලනය කරා. ඊළඟට පරිගණකය හා පරිශීලකයා අතර සම්බන්ධතාවය ගොඩනගන්න තමයි මෘදුකාංග තියෙන්නේ. මේ මෘදුකාංග කොහොමද හැදිලා තියෙන්නේ? මෘදුකාංග කොහොමද හැදිලා තියෙන්නේ? දත්ත සහ උපදේශ රාශියක් එකට එකතු වෙලා මේ මෘදුකාංග පරිශීලකයා සහ පරිගණකය අතර සම්බන්ධතාවය ඇති කරනවා විතරක් නෙමෙයි පරිගණකයේ සියලුම කර්තව්‍ය පාලන කටයුතු සිදු කරන්නේ මේ මෘදුකාංග හරහා තමයි කරන්න වෙන්නේ. මෘදුකාංග හරහා තමයි කරන්න වෙන්නේ. ඒ කියන්නේ අපිට සරලව කිව්වොත් මෘදුකාංගයක් තමයි මේ කම්පියුටර් එක. එහෙම නැත්නම් පරිගණකය ක්‍රියා කරන විදිය කියලා දෙන්න.
පරිගණකයේ ක්‍රියා කරන්න ඕන විදිය පරිගණකයට කියලා දෙන්නෙත් එයා. පරිගණකයේ ක්‍රියා කරන විදිය අපිට කියලා දෙන්නෙත් එයා. ඔන්න කොටිම කියන. එතන මේ වගේ මේ මෘදුකාංග පරිගණකවල විතරක් නෙවෙයි පරිගණකමය සෑම උපාංගයකම. ඒ කියන්නේ ජංගම දුරකථන ටැබ්ලට් ඔය වගේ පරිගණකමය උපාංග හැම එකකම තියෙනවා මොනවද? මෘදුකාංග. ඒ වගේ මේ පරිගණකමය උපාංගවල තියෙන විවිධ දෘඩාංග අනුව ඒ දෘඩාංග වලට ගැලපෙන ආකාරයට මෘදුකාංග වෙනස් වෙනවා. නිකන් වෙනස් වෙන්නේ නැහැ. මෘදුකාංග කවුරු හරි විසින් වෙනස් කළා තමයි ඒ අදාළ පරිගණකයට එහෙම නැත්නම් අදාළ පරිගණකමේ උපාංගය තුළට ස්ථාපනය කරන්නේ. මේ මෘදුකාංග කියන ඒවා නිකම්ම නිෂ්පාදනය වෙන ඒවා නෙමෙයි. ඒකත් මිනිසා විසින් නිෂ්පාදනය කරන දෙයක්. මෘදුකාංග කියන්නේ. මෘදුකාංගයක් නිෂ්පාදනය කරන්නේ කොහොමද? මෘදුකාංගයක් නිෂ්පාදනය කිරීමේදී මිනිසා විසින් ඉතා විශාල ප්‍රමාණයක් දත්ත සහ උපදෙස් භාවිතා කරනවා. විශාල ප්‍රමාණයක් දත්ත සහ උපදෙස් එකට එකතු කරලා තමයි මේ මෘදුකාංගයක් නිර්මාණය කරන්නේ. මොකටද ඇත්තටම මෘදුකාංගයක් නිර්මාණය කරන්නේ? මොකටද මෘදුකාංගයක් නිර්මාණය කරන්නේ? සරලව ගත්තොත් ඇයි මෘදුකාංගයක් නිර්මාණය කරන්නේ? කිසියම් ප්‍රශ්නයකට විසඳුමක් හොයන්න. මෘදුකාංගයක් හදන්නේ කිසියම් ප්‍රශ්නයකට විසඳුමක් හොයන්න. To solve a problem. එහෙනම් මේ පරිගණක හා සම්බන්ධ තියෙන මෘදුකාංග තියෙන්නේ මොකද්ද? පරිගණකයත් එක්ක තියෙන ප්‍රශ්න ටික විසඳගන්න. මොකද්ද පරිගණකයත් එක්ක තියෙන ප්‍රධානම ප්‍රශ්න? අපි දන්නේ නැහැ එයාගේ භාෂාව, එයා දන්නේ නැහැ අපේ භාෂාව. එහෙනම් අපි පරිගණකයත් එක්ක ඩීල් කරනවා නම්, ගනුදෙනු කරනවා නම් මොකද්ද වෙන්න ඕන? මෙන්න මේ නොදැනුවත්කමට විසඳුමක් තියෙන්න ඕන. පරිගණකයේ සහ අපේ නොදැනුවත්කමට විසඳුමක් තියෙන්න. ඒ විසඳුමට ප්‍රතිඵලයක් විදියට තමයි මෘදුකාංග නිෂ්පාදනය වෙලා තියෙන්නේ. එතකොට මේ මෘදුකාංගයක් භාවිතයෙන් අපිට පරිගණකයක් ක්‍රියාත්මක කරන්න පුළුවන්. එතකොට පරිගණකයේ තුල අපිට කරන්න ඕන, අපි කළ යුතු, අපි කළ හැකි කාර්යභාරයන් සියල්ල මේ මෘදුකාංගය හරහා අපිට කරන්න පුළුවන්. මෘදුකාංගය හරහා පරිගණකයට උපදෙස් දෙන්න පුළුවන් මෙන්න මේ වැඩේ කරන්න කියලා. මෘදුකාංගය හරහා ආදානමේ උපාංග උපකාර කරගෙන තමයි මේ උපදෙස් ටික දෙන්නේ. ඒ කියන්නේ මෘදුකාංගය කියන්නේ එනම් පරිගණකයයි අපි අතර පිහිටි අතරමැදියෙක්. මේ මෘදුකාංගය තමයි පරිගණකයට කියලා දෙන්නේ. එයා වැඩ කරන්න ඕන විදිය මොකක්ද කියන්නේ. ඒ වැඩ කරන්න ඕන විදිය කියලා දෙන්නෙත් පරිශීලකයා විසින් දෙන උපදෙස්. පරිශීලකයා විසින් දෙන උපදෙස් තමයි කියන්නේ යා කම්පියුටරේ. පරිශීලකයාට උපකාර වෙනවා පරිගණකයට කියලා දෙන්න. පරිගණකයේ ක්‍රියා කළ යුතු ආකාරය. ඒකයි. නැතුව මෘදුකාංගයකට තනියෙන් කියලා දෙන්න බෑ. කොහොමද කරන්න කියන්නේ? මෘදුකාංගයක්. පොඩ්ඩයි න කවුරු හරි ආවද? මෘදුකාංගයක් පරිශීලකයට උපකාර කරනවා පරිගණකයට කියලා දෙන්න පරිගණකයේ ක්‍රියාත්මක විය යුතු ආකාරය. පරිශීලකයා තමයි මේ මෘදුකාංගේ හරහා පරිගණකයට කියන්නේ ඔයා දැන් මේක කරන්න ඕන. ඔයා මේක කරන්න ඕන. ඔයා මෙන්න මේ වැඩේ දැන් කරන්න ඕන. එහෙම මෘදුකාංග නැත්තම් අපිට පරිගණකයත් එක්ක ගනුදෙනු කරන්න බෑ. ලේසියෙන් ගනුදෙනු කරන්න බෑ. මොකද නැත්තම් අපිත් ඉගෙන ගන්න ඕනේ එයාගේ භාෂාව.
මොන හරි ටයිප් කරන්න එන්නේ 1 බිංදුව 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 1 බිංදුව 1 බිංදුව 1 බිංදුව ඕම බෑනේ. අපි දන්නේ අපිට ඒවා ඉගෙන ගන්න කිව්ව අපේ මුළු ජීවිත කාලේ මේකට වැය කරන්න වෙයි. වෙන කිසිම දෙයක් කරන්න වෙන එකක් නෑ. එතකොට පරිගණකකින් වැඩක් නෑ. ඒ නිසා තමයි මේ මෘදුකාංග හඳුන්වලා දීලා තින්නේ. පරිශීලකයාට පරිගණකයේ සමග සම්බන්ධතාව පවත්වා ගන්න. තේරුණාද දැන් මේ කියපු කතාන්දරේ හොඳටම? මොනවද මෘදුකාංග කියන්නේ කියන එක තේරුණාද? එහෙම නැත්නම් පොඩ්ඩක්වත් තේරුන්නේ නැද්ද? ජානක ශශිකා අසුන් මාල්ෂා සුකුනි තේරුණා සර්. මෘදුකාංග කියන එක පැහැදිලි. right. මේ මෘදුකාංග මුල් ටික කියන්නේ මොන ටිකද කාසුන්? මුල් ටික කියන්නේ මුල් ටික කියන්නේ මොන හරියද? ඔයා කියන්නේ. ඔව් කාසුන් මුල් ටික කියන්නේ මොන හරියද? මුල ගොඩක් තියුණානේ අපි පටන් ගත්තු හරිය. කට්ටුන ටික මං කිව්වනේ. කට්ටුන ටික ආයි පැහැදිලි කරන්නේ වාට. අර ඉලෙක්ට්‍රොනික සිග්නල් එකක් ගිහිල්ලා ඒ ටික තමයි මම පැහැදිලි කරමින් හිටියේ. ඉලෙක්ට්‍රොනික සිග්නල් එකක්. කියන්නේ කොහොමද මේ පරිගණක ඇතුලේ කාර්යභාරය සිද්ධ වෙන්නේ කියලා තමයි පැහැදිලි කර කර හිටියේ. right හරි. හොඳයි මං ඒ ටික කියන්න. අපි කසුන් ඉලෙක්ට්‍රොනික ඩිවයිසස් ගත්තාම ඔයාලගේ ගෙදර පාවිච්චි වෙන ටීවී එක, එතකොට ෆ්‍රිජ් එක, රේඩියෝ එක, සෙටප් එක කියන හැම උපකරණයක්. ෆ්‍රිජ් එක, අලුත් ෆ්‍රිජර්ස් එතකොට ඔය මොනවාද වොෂින් මැෂින්ස් අලුත් ඒවා ෆුලි ඔටෝමැටික් කියලා තියෙනවා. ඒ වගේ ඒවා හැම දෙයක්ම කොහොමද ක්‍රියා කරන්නේ? විදුලි බලයෙන්. විදුලි බලයෙන් ක්‍රියා කරනවා කියලා කියන්නේ මොකද්ද? මේ විදුලි බලය උපකාර කරගෙන මේ ක්‍රියා කරනවා කියන්නේ මේවා ඇතුළේ තියෙන තවත් උපාංග. විදුලි බලය උපකාර කරගෙන අභ්‍යන්තරයේ තියෙන විවිධ උපාංග අතර අන්තර් ක්‍රියාකාරීත්වයක් ඇති කරලා ඉවර වෙලා කිසියම් ප්‍රතිඵලයක් එළියට දෙනවා. ඕක තමයි ක්‍රියා කරනවා කියලා කියන්නේ. එතකොට මේ විදුලි බලයෙන් මේ ක්‍රියාකාරීත්වය කරත් මේ විදුලි බලය ආධාර කරගෙන මේ අර උපාංග අතර අන්තර් ක්‍රියාකාරීත්වය සිද්ධ වෙනකොට මොකක්ද වෙන්නේ? මේ උපාංග අතර සංනිවේදනයක් සිද්ධ වෙනවා. අන්තර් ක්‍රියාකාරීත්වය කියන්නේ මේ උපාංග අතර සංනිවේදනයක්. සංනිවේදනය කියන්නේ මොකද්ද? මේ උපාංග අතර දත්ත හුවමාරු වෙනවා. එක තැනකින් තව තැනකට දත්ත ගෙනියනවා. තවත් තැනකින් තවත් තැනකට දත්ත ගෙනියනවා. ඔහොම ගිහිල්ලානේ මේ කිසියම් කාර්යයක් සිද්ධ වෙන්නේ. ඒ කාර්ය සිද්ධ කළා යම්කිසි අවුට්පුට් එකක් දෙනවා. එතකොට මේ ඇතුලේ තියෙන උපාංග අතර දත්ත අරගෙන යන්නේ කොහොමද? මේ ඉලෙක්ට්‍රොනික සිග්නල් එක. ඉලෙක්ට්‍රොනික සිග්නල් එකක්. කියන්නේ ඉලෙක්ට්‍රොනික උපාංග ඇතුලේ තියෙන දත්ත අතර කොහොමද ඇතුලේ තියෙන උපාංග අතර කොහොමද දත්ත අරන් යන්නේ? ඉලෙක්ට්‍රොනික සිග්නල් මගින්. විද්‍යුත් සංඥා මගින් තමයි මේ දත්ත හුවමාරු කරන්නේ. එතකොට මේ විද්‍යුත් සංඥා මේ උපාංග අතර ගමන් කරන විදියක් තියෙනවා. ගමන් කරන්නේ යම්කිසි මාධ්‍යයක් කරා, එක්ක වයර් එකක් කරා, එහෙම නැත්නම් සර්කිට් පාත් එකක් කරා තමයි ගමන් කරන්නේ. ඔය ගමන් කරනකොට මේ ගමන් කරන විදියක් තියෙනවා. ගමන් කරන රටාවක් තියෙනවා. විද්‍යුත් තරංග. කොහොමද ගමන් කරන්නේ? අංකිත රටාව. ගමන් කරන්නේ අංකිත රටාව. එක බිංදුව කියන රටාවට තමයි ගමන් කරන්නේ. ඔය රටාවට තමයි දත්ත අරන් යන්නේ. එහෙනම් මේක හරහා අරන් යන දත්ත ඔය රටාවට සමාන දත්ත ටිකක් වෙන්න බෑ. එක බිංදුව කියලා මෙහෙ කිව්වට ඒක අනිත් පැත්තට සමාන වෙන්න බෑ. ඔය විද්‍යුත් තරංගවල එක බිංදුව කියන ඒවා අපි
මැතමැටික්ස් වලදී ගණිතයේදී ගන්නවා බයිනරීස් කියලා. එහෙම නැත්නම් ද්විමේය සංඛ්‍යා. අනිවාර්යෙන් එහෙනම් මොකද්ද වෙන්න ඕන? අපි කිසියම් ඉලෙක්ට්‍රොනික උපාංගයකට යම් කිසි දත්තයක් අපි ලබා දෙනවනම් අපි ඒ ලබා දෙන දත්තය පැහැදිලිවම බයිනරීස් වලට කන්වර්ට් විය යුතුයි. බයිනරීස් වලට කන්වර්ට් වුණොත් විතරයි අපි දෙන දත්තය අරගෙන මේ අදාළ උපාංගයට යම් කිසි අවුට්පුට් එකක් එහෙම නැත්නම් ප්‍රතිදානයක් දෙන්න පුළුවන්. මේ පොදුවේ කතා කරේ ඉලෙක්ට්‍රොනික උපාංග ගැන කසෝ. right? දැන් පරිගණකය ගත්තොත් එයත් ඉලෙක්ට්‍රොනික උපාංගයන්නේ. එහෙනම් මෙයාගේ සැකසුම් ක්‍රියාවලිය සිද්ධ වෙන්න ඕන කොහොමද? මේ ඉලෙක්ට්‍රොනික සිග්නල් උපකාර කරගෙන. එයත් ඉලෙක්ට්‍රොනික උපාංගය. එයාගේ ඇතුලේ තියෙන වයර් සර්කිට් පාත්ස්. එහෙනම් මේක ඇතුලේ මේ සැකසුම් ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ කොහොමද? ඉලෙක්ට්‍රොනික සංඥා උපකාර කරලා. ඉලෙක්ට්‍රොනික සංඥා කියන්නේ මොනවද? එක බිඳුව කියන සංඥා. ඒ කියන්නේ බයිනරි සිග්නල්ස්. බයිනරිස්. එහෙනම් මොකද්ද වෙන්න ඕන? මේ පරිගණකය ඇතුළේ විවිධ ස්ථානවල විවිධ අන්තර්ක්‍රියාකාරකම් සිද්ධ වෙනකොට ඒ ස්ථානවලට අවශ්‍ය දත්ත අපි ලබා දෙනවා ප්‍රධාන ආදානමේ උපාංග හරහා පරිගණකයට. ඔන්න ඒ ලබා දෙන අවස්ථාවේදී අපි ලබා දෙන දත්තත් අපි ලබා දෙන්න ඕන අර අංකිත සංඥා වලට පරිවර්තනය කරලා. ඒව නැතිනොත් එයා දන්නේ නැහැ මේ මොනවද කියලා. ඉතින් එහෙනම් අපි දැන් කීබෝඩ් එකේ මොනවා හරි වචන ටිකක් ටයිප් කරලා පරිගණකයට යවනවා නම් කොහොමද වෙන්නේ? කීබෝඩ් එක ඇතුළේදීම අපි නොදැනුවත්ව මේක පරිවර්තනය වෙනවා අංකිත සංඥාවලට. පරිවර්තනය වෙලා තමයි මේක ඇතුළේ යන්නේ. ගිහිල්ලා ප්‍රොසෙසර් එකට ගිහිල්ලා ඒ සියලු දේ වෙන්නේ අංකිත ක්‍රමයට. අංකිත ක්‍රමයට වෙලා අවුට් වෙනවා. ඒ අවුට් වෙන්නේ ඇත්තටම අංකිත ක්‍රමයට. නමුත් එහෙම අවුට් වුණා කියලා අපිට මේ බලන්න පුළුවන්ද? බෑ. අපි දන්නේ නැහැ මේක. අන්න ඒ නිසා මොකද්ද වෙන්නේ? අපිට පරිගණකයත් එක්ක ගනුදෙනු කරද්දී විශේෂිත වෙච්ච කෙනෙක් අවශ්‍ය වෙනවා. මොකද පරිගණකයේ ඉලෙක්ට්‍රොනික උපාංගයක් හැටියට පරිගණකයේ දන්න එකම භාෂාව මොකද්ද? 1.1.1.1.1 කියන භාෂාව විතරයි. එයා ගනුදෙනු කරන්න දන්නේ එච්චරමයි. අපි දන්නේ මොනවද? අපි දන්නේ අපේ භාෂාව. එක්ක ඉංග්‍රීසි එහෙම නැත්නම් සිංහල, දෙමළ, තෙලිඟු මොනවද? ෆ්‍රෙන්ච්, ජර්මන් ඕවා. ඉතින් ඕවයින් අපි මෙයාට කිව්වයි කියලා මේ කම්පියුටර් එක දන්නවයි මොකද්ද කරන්න ඕන කියලා නෑ. එයා දන්නේ 1.1 විතරයි. අපි දන්නේ මේක. එහෙනම් මේ අපි දෙගොල්ල අතර කවුරු හරි අතරමැදියෙක් ඉන්න ඕන. අපි කියන දේ එයාට කියන්න පුළුවන් වෙන කෙනෙක් ඉන්න. එයා කියන දේ අපිට කියන්න හරි පෙන්වන්න හරි පුළුවන් වෙන කෙනෙක් ඉන්නවා එහෙමයි. පරිගණකවල ඉන්නවා එහෙමයි. ඒගොල්ලෝ අපිට අල්ලන්න පුළුවන්ද මේ කෙනෙක් හිටිය කියලා? අපි පරිගණකයේ අතර කෙනෙක් ඉන්නවා කියලා අපිට අල්ලන්න පුළුවන්ද? බෑ. අතින් අල්ලන්න බෑ. ඒ නිසා අපි යාට කියන මෘදුකාංගයක්. මේ මෘදුකාංගයක් කරන්නේ මොකද්ද ඇත්තටම? පරිගණකයක් ක්‍රියා කළ යුතු ආකාරය පරිගණකයට දන්වන්න පරිශීලකයට ආධාරකයක්. ඔක තමයි වෙන්නේ. මොකද පරිගණකයකට හිතලා වැඩ කරන්න බෑනේ. හැමදේම පරිශීලකයා විසින් කියන්න ඕන. මෙන්න මේක කරන්න. ඒක කියන්න අපිට ඉන්න එකම එක්කෙනා මේ මෘදුකාංගය. අපිට කියන්න දෙන්නේ මෘදුකාංගයට. මෘදුකාංගේ පරිගණකයට කියන. මේක කොපි කරන්න නම් අපි කරන්නේ මවුස් එක අරන් ගිහිල්ලා අදාළ data එක සිලෙක්ට් කරලා ඒක කොපි කරනවා. කොපි කරලා අදාළ තැන පේස්ට් කරනවා. අපි ඕක කොහොමද කරන්නේ? මවුස් එක අරගෙන කොපි කරා පේස්ට් කරා. පරිගණකයට කටින් කිව්වට ඕක කරන්න බෑනේ බෑ. ඉතින් මේක මේ මෘදුකාංගේ නැත්තම් අපිට කරන්න පුළුවන්ද? බෑ. මෘදුකාංගේ තමයි ඒකට උපකාර වෙන්නේ. පාර පෙන්නන. මොකද මේ මෘදුකාංගවල තියෙනවා graphical user interface කියලා එකක්.
පරිශීලක අතුරු මුහුණත කියලා. මේ graphical user interface එකෙන් මේක තවත් ලේසි කරලා තියෙනවා user ට කරන්න. shortcuts දීලා තියෙනවා. දැක්ක ගමන් තේරෙන විදියට පෙන්නලා තියෙනවා. ඒක හරි ලේසි. කිසිම දෙයක් දන්නේ නැති මිනිහෙකුට උනත් user කෙනෙකුට උනත් මෙයා පාවිච්චි කරලා මෙයාත් එක්ක ඩීල් කරන්න පුළුවන්. ඕන mouse එක handle කරන්න දැනගන්න එක විතරයි. දැන් තේරුණාද ඒ ටික කසුන්? මෘදුකාංගයක් කියන්නේ මොකක්ද කියන එක? තව තේරුණේ නැද්ද? right okay. මෘදුකාංග ගැන තව ටිකක් තියෙනවා අපිට කතා කරන්න. කතා කරලා ඉවර වෙලා වුණ මෘදුකාංග ගැන ලියන්න. මේ ටික මතක තියාගන්න අද කතා කරපු දේ. මොකද ඊළඟ සතිය අපි ලියන්නේ මෘදුකාංග ගැන. කවදද අපි ඊළඟ සතිය හම්බෙන්නේ? අඟහරුවාදා. අඟහරුවාදා කීයටද? නවයා මාරට වෙලා හොඳයිනේ 9 මාර 11 මාර 12 විතරනකම් කරමු. ඔන්න කවුරුත් මතක තියාගන්න අපි ආයේ හම්බෙන්නේ අඟහරුවාදා 9 මාරට. ක්ලාස් එක තියෙනවාමයි. හරිනේ එහෙනම්. අද මේ කතා කරපු සියල්ල පැහැදිලි කියලා මං හිතනවා. එහෙමද? සද්දයක් නැහැ. පැහැදිලි සර්. අනිවාර්යෙන් ගන්නවා. නම් ටික දාමු පුතේ. නම් ටික දාමු ටක් ගාලා. හැමෝම කලින් හිටපු අය ඔක්කොම ඉන්නවා නේද ක්ලාස් එකේ දරුවෝ? ශ්‍රේෂිකා, මල්ෂා, සුපුනී, කාවින්දී, කසුන්, සචිනි කවුරු හරි ඉඳලා ගියාද? නෑ නේ. හරි. හරි හොඳයි දරුවනේ. එහෙනම් අද දවසට අපි පන්තිය නිමා කරමු. ආපහු මුණ ගැහෙමු අඟහරුවාද 9 මාරට. අද කතා කරපු දේවල් සම්බන්ධ තියෙන ප්‍රශ්න ටික අරන් එන්න. මම මේ අද කතා කරපු එක ෂෙයා කරන ඕගොල්ලන්ට මේක බලන්න අවසානයේදී අපි software ගැන කතා කරපු ටික අමතක කරන්න එපා. ඒකත් බලලා ඕන ඊළඟ දවසේ ක්ලාස් එකට එන්න. ඊළඟ දවසේ ක්ලාස් එකට කලින් මම මේ වීඩියෝ එක දානවා. මේකේ software ගැන කතා කරපු ටික හොඳට බලලා ඕන එන්න. මොකද එදාට තව ටිකක් විස්තර කරලා අපි මේක ලියනවා. නැත්තම් අපි මේක කරද්දී ඔයාලා මුකුත් දන්නේ නැහැ. අද කරපු ඒවා මතක නැහැ. මෙතන තියාගන්න නැහනේ. ඒක හැටියක්. ඔයාලගේ විතර නෙවෙයි කාගෙත් හැටියක්. ඇහුවා පැත්තක දැම්මා. ඔන්න ලිව්වොත් පොඩ්ඩක් නෝට් එක පොඩි මතකයක් තියෙනවා. හොඳයි. එහෙනම් හැමෝටම සුබ දවසක්. ප්‍රවේශමෙන් ඉන්න සහභාගී වුණාට ස්තුතියි. අඟහරුවාදාට එනකොට ළමයි ටික ඔක්කොම කැන්දන් එන්න ඕන. ජනුක, කසුන්, මල්ෂා දරුවෝ ටික ඔක්කොම කැන්දන් එන්න ඕන. අප්සරා නිර්මාණිත ආව නේද ක්ලාස් එකට මම දැක්කා එනවා. මම දැක්කා එයා එනවා. ලොගින් උත් වුණා. right. හොඳයි එහෙමනම්. ආයිබෝන්. Thank you sir. වෙල්කම් පුතේ. අඟහරුවාදා හම්බෙමු. වෙලා මතක තියාගන්න 9 මාර මොනාරි අහන්න තියෙන නම් ඊට කලින් අහන්න අඟහරුවාදා 9 මාරට ක්ලාස්. ඔක්කොම යාළුවෝ ටික අරන් එන්න ඕන. හොඳයි.